ඒත් ළමයි මං කියන එක ඇහෙනවා කියලා හිතනවා. ඇහෙනව නේද මං කියන්නේ? ළමයි මං කියන එක ඇහෙනවද? right. එහෙනම් අපි වැඩේ පටන් ගමු. level chemistry. chemistry. the 3 months coverage එක. right. එතකොට මේක කරන්නේ විශේෂ ශිෂ්‍යෙක් ඉන්නවා අපේ. අපි විශේෂ සිසුවාව තාලු කරගෙන ඒක සිසුවෙක් ඉඳන්නේ ඔයාලා අතරදී මේ පාරේවල දෙන කට්ටිය ඒ වගේම විවිධ බලාපොරොත්තු සහිත සිසුවෙන් ඉන්නවා. නමුත් මේ එක සිසුවෙක් ඉන්නවා. ඒ සිසුවා ගැන කියලා ඔයාලට මොටිවේෂන් එකක් දෙන්න. මේ සිසුවා විශාල රැන්ක් එකක් බලාපොරොත්තු වෙන්න සිටිනවා. එයාට බුදුරජාණන් විශ්වවිද්‍යාලයක අධ්‍යාපනය ලබා ගැනීම සඳහා අවශ්‍යතාවක් තියෙනවා. එතකොට ඒ සඳහා අධිතාලම සකස් කර ගැනීම අරමුණෙන් තමයි ඒ සිසුවා මේකට දැනී සිටින්නේ. ඒකට මවත් එයාට කිව්වා ඒකට අවශ්‍ය අධිතාලම සකස් කරලා දෙනවා කියලා. එතකොට මේ යන මාර්ගයෙන් එයාට එයාගේ මාර්ගය ඉෂ්ට කරගන්නට පුළුවන්. මේකද මැත්ස් වල රෑන්ක් එක දැම්මොත් එයාගේ පෞද්ගලික විස්තර සහ එයාගේ අවශ්‍යතාවන් මොකද කියලා කියන්නේ ඔයාලා මොටිවේට් වෙන්න කියන්නේ මේක ඒ ළමයාගේ බලාපොරොත්තු ඉෂ්ට වෙනවා. ඒකත් ඔයාලගේ බලාපොරොත්තු ඉෂ්ට වෙයි. ඔයාලට අවශ්‍ය දේවල් කරගන්නට තව ලැබෙයි. right. අපි වැඩේ පටන් ගමු. mic unmute කරගන්නවා. ඒකතර මේක 3 months coverage කරන්න කලින් මේ past papers වලට කෙලින්ම ප්‍රවේශ වෙන්නට කලින් දැන් එකක් තියෙනවා ටෙක්නොලොජි කරන ස්ටුඩන්ට්ස් ලා. ඒකට ප්‍රශ්න වෙන්නේ සපාර chemistry past papers වලට ගියොත් physics mathematics වගේ නෙවෙයි. ටික කර ග්‍රහණය වෙන ගතිය අඩු වෙනවා. මේකේ ගොඩක් theoretical parts තියෙනවා. එනිසා අපි මේ chemistry සඳහා අපි දවස් දෙකක් ලබා ගන්නවා. එක දවසකදී අපි වේගෙන් ඒ අදාළ ලෙසන් එකේ සම්පූර්ණ තියරි එක එක්ස්ප්ලেইন කරගෙන යනවා. නමුත් වේගින් යන්නේ. ඒක මම බලන්නේ ඔයාලට අල්ල මේක තේරුම් කරවන්න ඒ වගේ සෙමින් යන මෙතඩ් එකක් නෙවෙයි. මම වේගින් යන්නේ. වේගින් යන්නේ. මොකද මේක YouTube live එක තියෙන නිසා ඔයාලට පුළුවන් එතකොට මේක තේරුම් නැත්නම් යලි රිවයින් කරලා බලන්න. හරිද? ඊට පස්සේ මයික් එක එතකොට වේගෙන් මම quick revision එකක් විදිහට explain කරගෙන යනවා. ඒකද සෑම lesson එකක්ම මේ විදිහට quick revision එකක් විදිහට explain කරගෙන යනවා. මේ chemistry physics mathematics යන විෂයන් සඳහා resource book එක තියෙනවා. ඒක දැන් ඉස්සර වගේ නෙවෙයි resource book එක තියෙනවා. ඒ resource book එක පදනම් කරගෙන තමයි ප්‍රශ්න සකස් වෙන්නේ. නිසා දැන් ළමයින්ට ඕන තරම් සම්පත් වෙනවා. වැඩේ කරන්නට විතරයි අපි resource book එකේ තියෙන දේවල් use කරමින් ඔයාලට වේගින් conclusion එක එක දවසකදී chemistry සඳහා කරනවා. ඊළඟ දවසේදී ඒකට අදාළ ඒ අපි කතා කරපු lesson එකට අදාළ සම්පූර්ණ past papers අපි discuss කරනවා. ඒ විදිය හොඳයි කියලා හිතනවා. ඔය නැත්නම් එකපාරට මේවා තේරෙන්නේ ඉඳ නැති අවස්ථාවක් තියෙන නිසා. ඒකෙන් අපි පටන් අරගෙන යනවා. අතන පළවෙනිම lesson එක නම atomic structure එක. atomic structure
atomic structure එක ඒ කියන්නේ සිංහලෙන් කිව්වොත් ඒ කියන්නේ පරමාණු ව්‍යුහ. මේක තමයි පළවෙනි පාඩම. කෙමිස්ට්‍රි වල පළවෙනි පාඩම. ඒතර මම වේගින් කියගෙන යන්නම්. එතකොට මේකෙදි ප්‍රශ්න යන ස්වභාවය පරමාණු ව්‍යුහ සම්බන්ධයෙන් ඓතිහාසික සිදුවීම් වලින් ඒකේ එක දේවල් සොයාගත්තේ කවුරුන්ද කියන ඒවා සම්බන්ධයෙන් ප්‍රශ්න එනවා. ඊට අමතරව පරමාණු ව්‍යුහයේ ඒක සොයාගැනීමේදී ඇතිවෙච්ච සාක්ෂි සාධක ඒ වගේම ආවර්තතාවකයේ ගුණ යනාදී කාරණා සම්බන්ධයෙන් ගැටලු පාස් පේපර්ස් වල ඒ බුක් එක අපිට බලන්න අමාරුයි විස්තර නෑ බලන්න පුළුවන්. ඒ බුක් එක ඔයාලට NIE එකේ වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් රිසෝස් බුක් කෙමිස්ට්‍රි කියලා ගහුවම ඒක NIE සයිට් එකට ගියාම ඒකේ බලන්න පුළුවන්. ඒකේ මේ ළමයින්ට තනියම රිසර්ච් කරන්න තමයි ඒක තියෙන්නේ. ඒ කියන්නේ දැන් විභාග දෙපාර්තමේන්තුව කියලා නෑ. තමයි ටියුෂන් යන්න ඕනේ. ඒක සාමාන්‍ය ඉස්කෝලේ යන ළමයාට ඒ රිසෝස් බුක් එක යූස් කරලා තනියම හොඳ රිසල්ට් එකක් දාන්න තමයි ඒක සකස් කරලා තියෙන්නේ. හොඳට වෙල් ඩිසිප්ලින්ඩ්. ඒ කියන්නේ ඒක මෙහෙමයි. පිටු බොඩ තියෙනවා. සමස්තයක් වශයෙන් ගත්තොත් රිසෝස් බුක්ස් කැලිකියුලේටර් එකකට ගත්තොත් පිටු අසනසන 17කට කිට්ටුවෙන් තියෙනවා. ඒ නිසා ටිකක් සමානුකූලව මේක ස්ටඩි කරන්න ඕනේ වෙල් ඩිසිප්ලින් self discipline ඇසෙත්. ඒකෙන් අපි කරගෙන යමු. මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්නේ ඒ රිසෝස් බුක් එකම තමයි. ඒක දින සමස්ත කාරණා එක්ස්ප්ලেইন කරනවා. රිසෝස් බුක් එකේ සමහර කොටස් තේරුම් ගැනීම සඳහා තවත් දේවල් දැනගන්න. ඒව රිසෝස් බුක් එකේ නෑ. මොකද ඒ සමහර අවස්ථාවලදී ළමයි සිසු තනියම පරිහරණය කරද්දී කොච්චර කිව්වොත් පොතක් තනියම ලිප්පතට දෙකේ ගැටලු වෙනවා. මේ වගේ අවස්ථාවේදී ගුරු මාර්ගෝපදේශයක් අවශ්‍යයි. මොකද ඒක ඒ දේවල් කියලා මේකින් අවස්ථාව ලැබෙනවා. සමහර කන්සෙප්ට් තේරුම් ගැනීම. right. එතකොට මම මුලින්ම යන්නේ ඩෝල්ටන්ගේ පරමාණු වාදය සම්බන්ධයෙන්. ඩෝල්ටන්ගේ පරමාණු වාදය ජෝන් ඩෝල්ටන් කියන අපි කියන යා විද්‍යාඥයෙක්. එයා 1966 වසරේ ඉඳලා කාල සීමාවක තමයි හිටියේ. එයාගේ පරමාණු වාදයෙන් තමයි මුලින්ම මේ කෙමිස්ට්‍රි කියන එක පිළිබඳව දැඩි ලෙස කතා බහට ලක් වෙන්නට ගත්තේ. එතකොට මේ ඩෝල්ටන් කිව්වා මූලද්‍රව්‍ය සෑදිලා තියෙන්නේ පරමාණු වලින්. මූලද්‍රව්‍ය සකස් වෙලා තියෙන මොනවාගෙන්ද? පරමාණු වලින්. ඒක මම මේ ඔක්කොම දාන්න නැහැ වෙලා යන නිසා මම වේගෙන් කියලාගෙන යනවා. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඔතනදී මයික් එක අන්මියුට් කරලා මගෙන් ප්‍රශ්න අහන්න. ඒතර මූලද්‍රව්‍ය සකස් වෙලා තියෙන පරමාණු වලින් කියලා කිව්වා. මේ පරමාණු කියන જાතිය මේ අවදුරටත් කුඩා කොටස් වලට බෙදන්නට බැරි අංශු වලින් තමයි සමන්විත වෙන්නේ කියලා ඩෝල්ටන් කිව්වා. ඒ වගේම යම් මූලද්‍රව්‍යයක් ගත්තොත් ඒ මූලද්‍රව්‍යයේ තියෙන පරමාණු එයාගේ ස්කන්ධේ ඒ වගේම සයිස් එකෙන් සර්ව සමයි කියලා කිව්වා. ඒ කියන්නේ යම් මූලද්‍රව්‍යයක පරමාණුක ස්කන්ධය ගත්තොත් ඒ පරමාණුක ස්කන්ධය ඒ කියන්නේ යම් මූලද්‍රව්‍යයක තියෙන සියලුම පරමාණු යම් මූලද්‍රව්‍යයක පවතිනා වූ විවිධාකාරයේ පරමාණු ඒ කියන්නේ විශේෂ මූලද්‍රව්‍යයක පවතිනා වූ පරමාණු ඒවා සර්ව සමයි. ඒ කියන්නේ ස්කන්ධයෙන් සහ තරම සයිස් එක සමානයි කියනවා. ඒ වගේම වෙනස් මූලද්‍රව්‍ය වල පරමාණු. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම වෙනස් මූලද්‍රව්‍ය වල පරමාණු කියලා කියන්නේ අපි ගත්තොත් එහෙම කාබන් මූලද්‍රව්‍ය සහ නයිට්‍රජන් මූලද්‍රව්‍ය. ඒවා වෙනස් මූලද්‍රව්‍ය දෙකක්. හරිද? ඒ වගේම හයිඩ්‍රජන් මූලද්‍රව්‍ය සහ හීලියම් මූලද්‍රව්‍ය. ඒවා වෙනස් මූලද්‍රව්‍ය දෙකක්. ඒ වගේ පරමාණු ගත්තොත් වෙනස් මූලද්‍රව්‍ය වල පරමාණු ගත්තොත් ඒවාගේ පරමාණුක ස්කන්ධ සහ ඒ වගේ සයිසස් වෙනස් කියලා කිව්වා. ඒතර එකම මූලද්‍රව්‍යයේ පරමාණු සර්ව සමයි කියලා කිව්වා. වෙනස් මූලද්‍රව්‍ය වල පරමාණු එකිනෙකට වෙනස් කියලා කිව්වා. ඒක දෙවෙනි කාරණාව ඩෝල්ටන් විසින් ඉදිරිපත් කළා. ඊට පස්සේ ඊළඟ තුන්වෙනි කාරණාව රසායන ප්‍රතික්‍රියාවකින්
කිසියම් මූලික ද්‍රව්‍යයක පරමාණු තවත් මූලික ද්‍රව්‍යයක පරමාණු බවට වෙනස් කරන්නට බෑ කියලා කිව්වා. කියන්නේ රසායනික ප්‍රතික්‍රියා භාවිතා කරලා අපිට බෑ කිව්වා කිසියම් මොනවායි මේ කරගන්න. රසායනික ප්‍රතික්‍රියාවකින් කිසියම් මූලික ද්‍රව්‍යයක පරමාණු තවත් මූලික ද්‍රව්‍යයක බවට තවත් මූලික ද්‍රව්‍යයක පරමාණු බවට පරිවර්තනය කරන්න බෑ කියලා කිව්වා. ඒ කියන්නේ පරමාණු මවන්න හෝ විනාශ කරන්නට බැහැ කියන කතාව කියලා තිබ්බා. ඊට පස්සේ ඒ වගේම මූලද්‍රව්‍ය පරමාණු දෙකක් හෝ වැඩි ගන්න අපි ගත්තොත් එහෙම කාබන් සහ ඔක්සිජන් එකතු වෙලා කාබන් ඩයොක්සයිඩ් ඒ විදිහට මූලද්‍රව්‍ය සංයෝජනය ආකාරයේදී මේවා මූලද්‍රව්‍ය වෙනස් මූලද්‍රව්‍ය වල පරමාණු එකිනෙකට සම්බන්ධ වෙන්නේ සරල සංඛ්‍යාත්මක අනුපාත වලින් කියලා කියනවා. එන සංයෝගය හැදෙන්නේ එකිනෙක අතර සරල සංඛ්‍යාත්මක අනුපාත. ඒ කියන ස්ටොයිකියෝමෙට්‍රික් රේෂියෝ කියලා මේවා සරල අනුපාත වලින් තමයි සකස් වෙන්නේ කියලා කිව්වා. ඒකට ඔය ඩෝල්ටන් විසින් කියපු ඒ පරමාණු වාදය අද දවසේදී ඒක කතා කරපු සියල්ලම ඒවා වෙනස් බව ඒවා වෙනස් කියන දේ තහවුරු වෙලා තියෙනවා. නමුත් ඒක තමයි පදනම වුණේ කෙමිස්ට්‍රි ආරම්භ වීම සඳහා. ඊට පස්සේ ජොන්ස්ටන් ජී ස්ටෝනි කියන විද්‍යාඥයා එයා මේ විද්‍යුතය අඩංගු මූලික අංශය සඳහා ඉලෙක්ට්‍රෝනය කියන නම දුන්නා. මේ නම් දැනගන්න ඕනේ මේ විද්‍යාඥයන්ගේ නම් එයාලා විසින් කරපු කාර්යයන් ඒවා අවශ්‍ය වෙනවා ඒවත් MCQ වලට අහන නිසා. ඊට පස්සේ බ්‍රිතාන්‍ය ජාතික භෞතික විද්‍යාඥයෙක් වුණා. එයාගේ නම විලියම් ක්‍රූක්ස් නලය කියන පරීක්ෂාව සිද්ධ කරේ විලියම් ක්‍රූක්ස් විසින්. ඒක හඳුනන කැතෝඩ කිරණ පරීක්ෂණය කියලා. මේ කැතෝඩ කිරණ පරීක්ෂණය තුළදී එයා යූස් කරා මේ විදිහට කැතෝඩ කැතෝඩ කිරණ නලයක් යූස් කරා. මේ නලය තුළ භාවිතා කරා මේක තුළ විශාල වෝල්ටේජාවක් ලබා දී අධි වෝල්ටේජාවක් ලබා දුන්නා. ඉහළ අධි වෝල්ටේජාවක් මේක තුළ ලබා දීලා මේ නලය තුළ පීඩනය සෑහෙන අඩු කරා. right මේක පොසිටිව් අග්‍රය ඇනෝඩේ කියලා කියනවා. මේක කැතෝඩේ කියලා කිව්වා. right එතකොට මෙයා නිරීක්ෂණය කරා මේ විදිහට පරීක්ෂණය සිදු කරාට පස්සේ මේ ඉලෙක්ට්‍රෝඩ දෙකට විශාල අධි වෝල්ටේජාවක් ලබා දුන්නම විනාරෝපිත ධාතුව කියන්නේ කැතෝඩේ යම්කිසි කිරණ විශේෂයක් නිකුත් වන බව. මේ කිරණ ඇහැට පේන්නේ නැහැ. මෙන්න මේ කිරණ වලට කිව්වා කැතෝඩ කිරණ කියලා. මෙන්න මේ කැතෝඩ කිරණ ඍණාරෝපණයක් දරන බව තහවුරු කරගන්නවා. ඒ කියන්නේ මේක අභ්‍යන්තරයේ තියෙන වායුව මොකක් මේ නලය තුන අභ්‍යන්තරයේ තියෙන වායුව මොකක් වුණත් මේ කැතෝඩ කිරණ ස්වභාවයෙන් එකම ආකාරයක් ගන්නා බව තහවුරු කරගන්න පුළුවන් වුණා. ඊට පස්සේ මේ කැතෝඩේ ගත්තොත් මේ කැතෝඩේ විවිධාකාර වශයෙන් වෙනස් කරමින් විවිධ පර්යේෂණ සිද්ධ කරා. ඕක මේ කැතෝඩ කිරණ වල ගමන් මාර්ගය මේ කැතෝඩෙන් නිකුත් වන කිරණ කැතෝඩ කිරණ කියලා හඳුන්වනවා. ඒ කැතෝඩ කිරණ වල පතය සරල රේඛීයයි කියලා තහවුරු කරගත්තා. ඒ වගේම මේවට යම්කිසි ගම්‍යතාවක් තියෙනවා කියලා තහවුරු කරගත්තා. ඒකට ඒකෙන් ලැබෙන පරීක්ෂණාත්මක නිරීක්ෂණ මේ විදිහට වුණා. කැතෝඩ කිරණ වල පතය සරල රේඛීය. කොහොමද ඒක සරල රේඛීය වුනේ? කැතෝඩ කිරණ වල පතේ එයා තිබ්බා යම්කිසි
ඒකට ඒ පරීක්ෂණය සිද්ධ කරපු ආකාරය ගැන අපි අත්දැකීම් ඉන්ටර්නෙට් එකකින් විශ්ලේෂණය කරනවා ඔයාලට ඒක පැහැදිලි වෙයි. Grammarly helps you work more efficiently, which makes accomplishing your work goals easier than ever before. Get and to rewrite suggestions. In this video, we're going to talk about how J.J. Thomson discovered the electron in 1897 using a cathode ray tube experiment. So these days, we think about atoms kind of like this. They're made up of a variety of smaller subatomic particles. In the late 1800s, it was all about John Dalton's model of the 1800s, more and more scientists got on board with his idea. But it remained an open question whether the atoms were really indivisible. Were they like tiny little billiard balls, hard and solid? Or were they made of smaller things? No one really knew the answer to that. But J.J. Thomson was able to answer part of that question when he discovered the electron. He discovered that it was much smaller than atoms. He discovered that atoms had electrons. And so he was able to say for the first time that atoms weren't totally solid and indivisible, but they were made up of smaller, subatomic particles. Let's look at how he discovered the electron. So Thomson used what's called a cathode ray tube. It's a big tube of glass that's kind of like a bottle. You can imagine it sort of like the soda bottle. It's sealed all over, and then you pump all the air out of it, okay? And it has these two pieces of metal at this end. So Thomson connected these two pieces of metal to a power source, and here's what happened. A ray shot from this piece of metal across the tube and created a glowing spot over here when it hit a special coating on the inside of the glass. Now, Thomson didn't know what was going on, but what really was going on is that electrons from this piece of metal were shooting out. They were attracted to this piece of metal, which has an opposite charge, but they were moving so fast that they shot all the way across the length of the tube. Anyway, Thomson sees this ray, and he gets curious as to what it's made of. And so he asks the question, the stuff that the cathode ray is made of, does it have an electrical charge? And here's how he attempts to answer that question. He takes two metal plates and puts them on either side of the cathode ray tube. And then he turns on electricity, which makes the top plate positively charged and the bottom plate negatively charged. කැතෝඩ කිරණ නලය කියපු විදිහට සෝඩා බොටල් එකක වගේ හැඩේ තියෙන සකස් කරපු නලය මේකේ අඩු පීඩනයක් ඉතා අඩු පීඩනයක් පවත්වා ගන්නවා. ඊට පස්සේ මේ දක්වලා තියෙන මේ මෙටල් ප්ලේට්ස් දෙක කියන මෙටල් ප්ලේට්ස් දෙක තමයි පොසිටිව් වර්ගය සහ නෙගටිව් වර්ගය විදිහට භාවිත කරන්නේ. වෙනම කිව්වොත් ඇනෝඩ් දෙක සහ කැතෝඩ් දෙක විදිහට භාවිත කරන්නේ. මේ කැතෝඩ් දෙක මේ තියෙන මේ ඍණාන්තය දාලා තියෙන කෙනා කැතෝඩ් දෙක මේ ඇනෝඩ්. මේ ඇනෝඩ් එකදී සිදුරක් සහිත එකක් භාවිත කරලා තියෙනවා. ඒ පරීක්ෂණයේ විවිධාකාරව පරීක්ෂා කරා. ඉතින් මේ ඇනෝඩ් එක සිදුරු සහිතව සකස් කරා. ඒකට මේකෙදී මේ ඉහළ අධි වෝල්ටේජතාව පවත්වා ගත්තම නිරීක්ෂණය කරා මේ කැතෝඩ් එක තුලින් යම්කිසි කිරණ විශේෂයක් නිකුත් වෙනවා. ඒ නිකුත් වෙලා ඒක මේ බොටල් එකේ නැත්නම් අපි කැතෝඩ් කිරණ නලේ
මෙන්න මේක මත මේ වීදුරුව මත දිලිවීමක් ඇති කරන්නේ. හරිද? ඊට පස්සේ මේ කිරණවල ස්වභාවය මේ කරේ තොම්සන්. තොම්සන් තමයි මේ ඉලෙක්ට්‍රෝනය කියන එක හොයාගත්තේ ජේ.ජේ තොම්සන්. ඒ මේ පරමාණුව තුළ උපපරමාණු කංශ මුකුත් නැහැ කියලානේ කිව්වේ ඩෝල්ටන්. අපිට මේ පරීක්ෂාවේදී තහවුරු කරගන්න හැකියාව ලැබුණා. පරමාණුව තුළ උපපරමාණු කංශ තියෙනවා. ඒ උපපරමාණු කංශ තමයි අපි කතා කරන්නේ ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන සහ නියුට්‍රෝන කියලා අපි කතා කරන්නේ. ඒත් මේකදී අන්නේ ඉලෙක්ට්‍රෝනය කියන එක තියෙන බවට සාක්ෂි වේදරව් වුණා. ඒක මේක ඇවිල්ලා මේ කැතෝද කිරණ ඇවිල්ලා මේක විදුලිය මත ඩිස්ක්නැක් ඇති කරා. ඒතර මේක ස්වභාවය පරීක්ෂා කිරීමෙන් මේක තුල ඉලෙක්ට්‍රික් ෆීල්ඩ් එකක් ඇති කරා. කියන්නේ විද්‍යුත් ක්ෂේත්‍රයක් පවත්වා ගන්න. ඒතර ඉහළින් ධනාත්මකය සහ පහළින් ඍණාත්මකය ලෙස ඉලෙක්ට්‍රික් ෆීල්ඩ් එකක් පවත්වා ගන්නවා. And check out what happens to the cathode ray. When he turns on the power, he sees that now instead of going straight through, the cathode ray bends up. It bends up towards the positively charged plate. So based on this, he reasons that the cathode ray must be made of stuff that's negatively charged, since it's attracted to the positively charged piece of metal, and he knows that opposite charges attract. But just because he wants to be very careful, he's a very careful guy, he tries to check this another way. So he uses a magnet. He wants to be very careful, he's a very careful guy. He attracted මේකදී positively මේ ඉලෙක්ට්‍රික් ෆීල්ඩ් එක පවත්වා ගත්තම එයා පළවෙනි නිරීක්ෂණය කරා මෙන්න මේ රේ එක මේ කොළ පාටින් දක්වන රේ එක මේ ඉලෙක්ට්‍රික් ෆීල්ඩ් එකේ විද්‍යුත් ක්ෂේත්‍රයේ ධනාත්මක පැත්තට ඩිෆ්ලෙක්ට් වෙනවා. ඒක කියන උත්ක්‍රමණය වෙනවා. මේ විදිහට ඒක බෙන්ඩ් වෙලා යනවා. ඒ කියන්නේ දැන් මේක ධන පැත්තට එයා ආකර්ෂණය වීමක් නෙවෙයි වෙන්නේ. මේ විදිහට නැඹුරුතාවක් දක්වනවා කියලා කියන්නේ. ඒකෙන් තහවුරු කරගත්තා මෙන්න මේ කිරණවලට මේ කිරණ තුළ තියෙන අංශුන් වලට පවතින්නේ දැන් ධන පැත්තට ආකර්ෂණය වෙනවා නම් එයාට පවතින විදිහට ආරෝපණයක් කියන එක තහවුරු කරගත්තා. ඊට පස්සේ මේ විද්‍යුත් ක්ෂේත්‍රය අයින් කරලා ඊට වෙනුවට මැග්නටික් ෆීල්ඩ් එකක් පාවිච්චි කරා. ඒ කියන්නේ චුම්බක ක්ෂේත්‍රය. charged plate. So based on this, he reasons that the cathode ray must be made of stuff that's negatively charged, since it's attracted to the positively charged piece of metal, and he knows that opposite charges attract. But just because he wants to be very careful, he's a very careful guy, he tries to check this another way. So he uses a magnet. If something has an electrical charge and it's moving, a magnet will push it in particular directions. So he takes a cathode ray tube, if you want to think that this marker is kind of the cathode ray tube, and he surrounds it with a magnet, just like this. We can kind of show what goes on by slipping the magnet under like this. So anyway, he puts the magnet here, and he sees now that the cathode ray bends in the other direction. It now moves downward. Now, if the cathode ray is indeed negatively charged, this is exactly how he would expect it to move in the presence of a magnet like this. So this is just further confirmation that whatever the cathode ray probably is negatively charged. So he takes the data that he gets from these experiments, and he's able to draw a few important conclusions about cathode rays and what makes up atoms. Okay, so based on the outcomes of the important conclusions about cathode ඊට එයා මේක චුම්බක ක්ෂේත්‍රයේ තිබ්බට පස්සේ මේ චුම්බක ක්ෂේත්‍රයේ තිබ්බේ දැන් මේ කැතෝඩ් මේ නලය මැද්දෙන් පවත්වාගත්ත චුම්බක ක්ෂේත්‍රයේ ඉතින් උත්තරත්වය මේ පැත්තේ දක්ෂිණත්වය එහා පැත්තේ තියෙනවා. එතකොට මේ කැතෝඩ් රේස් මේක මැද්දෙන් ගමන් කරනවනේ මේ පැත්තට. ඒ අනේක ඩිෆ්ලෙක්ට් වෙන්නේ දැන් කලින් අවස්ථාවේ ඩිෆ්ලෙක්ට් වුණා මේ පැත්තට. දැන් මේක ඩිෆ්ලෙක්ට් වෙන්නේ මේ විදිහට. එතකොට ඒ ඩිෆ්ලෙක්ට් වෙන අවස්ථාව ඒක සාමාන්‍යයෙන් ඍණ අංශුවක් චුම්බක ක්ෂේත්‍රයක් තුළදී උත්ක්‍රමණය වන දිශාවට තමයි ඒ උත්ක්‍රමණය සිද්ධ වෙන්නේ. එතකොට ඒක ඔයාලා බලන්න මේ මැග්නටික් ෆීල්ඩ්ස් වලදී ෆිසික්ස් පාඩමේදී ඔයාලට තේරෙයි මේකේ
දිශාව කොහොමද සකස් වෙන්නේ කියන එක ඒ අවස්ථාවේදී ෆිසික්ස් කොටසදී ඒක විස්තර කරනවා කොහොමද උත්තර ද්‍රව්‍ය සහ දක්ෂිණ ද්‍රව්‍යයේ ඍණාරෝපිත අංශවල කොහොමද දිශාව සකස් වෙන්නේ කියන එක. ඒකට මේකේ මෙයා තහවුරු කරගත්ත මේ පැත්තට ඩිෆ්ලෙක්ට් වුණා කියලා කියන්නේ ඒ කියන්නේ ඍණාරෝපිත අංශුවක් උත්ක්‍රමණය වෙන පැත්තට තමයි මේක උත්ක්‍රමණය වෙන්නේ. ඒකෙනුත් එයාට තහවුරු කරගන්න ලැබුණා මේ කැතෝඩ් රේස් වලට තියෙන ඍණ ආරෝපිත භාවයක් කියන එක. Rays and what makes up atoms. Okay, so based on the outcomes of the experiments with the charged plates and the magnet, Thomson is able to conclude that cathode rays must be made of stuff that is negatively charged. Okay. He combines the information that he got from the experiments that I just told you about with some other data that he collected. And he's able to come to the conclusion that the particles that make up cathode rays are 1,000 times smaller than a hydrogen atom. Hydrogen atoms are the smallest atoms. So this thing that's in the cathode rays must be really, really tiny compared to an atom. Come on. I've seriously had it with trying to organize all my tasks, due dates. එතකොට එයා පරීක්ෂණයෙන් තහවුරු කරගත්ත කැතෝඩ් රේස් නෙගටිව්ලි චාර්ජ් කියන එක ඊට අමතරව මේ කැතෝඩ් රේ එකක ස්කන්ධය සාමාන්‍යයෙන් එවකට හොයාගත්ත සැහැල්ලුතම පරමාණු වෙච්ච හයිඩ්‍රජන් පරමාණුවේ ස්කන්ධයෙන් 1000න් එකකට වඩා උඩයි කියන එක තහවුරු කරගත්තා. And finally, Thomson swaps out the type of metal that's in the cathode tube. He uses a variety of different types of metal, but he finds that all of the different metals he uses give off the same cathode rays, and regardless of what metal he uses. මෙයා මේ metals ඒ කියන්නේ මේ anode සහ cathode විදිහට භාවිත කරපු metals වෙනස් කරා. ඒ සඳහා විවිධාකාර materials පාවිච්චි කරා. ඒත් නිරීක්ෂණය වුණා මේකෙන් නිකුත් වන cathode rays ඒ කියන්නේ cathode කිරණ එක හා සමාන ගුණ පෙන්වන බව. The size of the things that are in the cathode rays is exactly the same. So based on these three conclusions, he's able to come up with the idea that atoms have tiny, negatively charged particles inside them, and these things that we're talking about here are electrons. Now, if you're like me when I first learned this, you might be confused how these conclusions definitely tell him that there are electrons inside atoms. I remember when I first learned this stuff, I was thinking like, wait, doesn't this just show that electricity or cathode rays have negatively charged stuff? How does this tell us anything about the atoms? Okay, here's why. At the time that Thomson does his experiment, everyone, for the most part, agrees that all things are made up of atoms, that atoms are the smallest things that make everything up. They're like the smallest things in the universe. So if Thomson is able to show that there are even tinier things, well, where are those tiny things coming from? They have to be coming from atoms because everything's made of atoms, right? That's the only place they can be coming from. And even if electricity, even if you want to say that, oh, well, he's just showing that electricity is made of electrons, well, then still, where are the electrons coming from that make the electricity? The electrons have to be coming from other atoms. And since he can move and remove these pieces of metal and swap other metals in, and he still gets electrons, it again shows that all different types of atoms are able to release or give off electrons. So they must be in there to begin with. Anyway, these conclusions that Thomson comes to have dramatic effects on how scientists think about what the atom actually looks like. Now, at the beginning of the cathode ray කියන එක ඔය ඍණාරෝපිත අංශුවක් ඔතනදී තියෙනවා කියලා තහවුරු වුණාට ඒක කොහොමද ඇත්තට මේ උපපරමාණු අංශුවක් කියලා හඳුනාගන්නේ කියන එක ප්‍රශ්නයක් බවට පත් වෙනවා. ඒකවල දැන්
කෙනෙකුට තර්ක කරන්න පුළුවන් ඕක කොහොමද උපපරමාණු අංශයක් වෙන්නේ? ඕක විද්‍යුතය වෙන්නත් බැරි. ඕක පරමාණු වෙන්නට බැරිද නේද? ඒතර ඒ කාලේ වෙද්දි හිතාගෙන හිටපු කුඩාතම අංශුව තමයි පරමාණු කියලා කියන්නේ. එතකොට දැන් මොකක්ද අපි කරේ මේ පරීක්ෂණය තුළදී අපි වෙනස් කරා මෙටීරියල් එක වෙනස් කරා. ඒතර මේ මෙටීරියල් එක වෙනස් කරද්දී අපිට ආවා එකම ගුණාංගය කියන්නේ නෙගටිව් චාර්ජ් පාටිකල් එකක් තියෙනවා නේද කියන්නේ. එතකොට දැන් අපි පරමාණු ගත්තම ඒ පරමාණු වල ඩෝල්ටන් කියලා තිබ්බේ නෑ ඒක ඍණාරෝපිත අංශුවක් කියලා. එතකොට ඒකින් අදහස් කරන්නේ මේ පරමාණුව කියන එක්කිනාගේ අභ්‍යන්තරයේ යම් තවත් මොකක් හරි ලක්ෂණයක් තියෙනවා කියන්නේ. අන්න ඒ නිසා අනුමාන කරලා මේ පරමාණු තුල අභ්‍යන්තරයේ පවතින තෝනි ඍණාරෝපිත අංශුවක්. ඒකට තමයි නම දුන්නේ ඉලෙක්ට්‍රෝනය කියන්නේ. Video. We said that in Dalton's atomic model, atoms are indivisible, that they're not made of anything smaller. But when Thomson discovered that atoms have tiny negatively charged electrons inside them, he essentially disproved this model, at least the part about the indivisible atoms. So here is the model of the atom that Thomson comes up with. He realized that electrons are negative. We already talked about that. On the whole, atoms in general are usually electrically neutral. So even though they have these negatively charged electrons inside them, the atoms as a whole don't have a charge. So Thomson realizes that in order for the atoms not to have a charge, there must be some positive charge in the atom that can balance out the negative charge of the electrons. And then the positive and the negative balance out, and the atom then as a whole doesn't have a charge. So he comes up with a model that he calls the plum pudding atom. Now, plum pudding is kind of a British thing, so if you're American, it might be better for you to think about this as like the blueberry muffin model. Thomson කියන විද්‍යාඥයා එයා දැන් ඩෝල්ටන් කියපු විදිහට වෙනස් වෙච්ච මොඩල් එකක් විස්තර කරා පරමාණු සම්බන්ධයෙන්. ඒ පරමාණු තුළ එයා කිව්වා ඉලෙක්ට්‍රෝන පවතිනවා ඉලෙක්ට්‍රෝන නෙගටිව්ලි charged. නමුත් පරමාණුව කියන එක උදාසීනයි. පරමාණුව කියන එක උදාසීනයි. ඒ නිසා මේ පරමාණුව කියන එක උදාසීන වෙන්න නම් අර ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිත වෙනවා නම් මේක තුළ තියෙන්න ඕනේ යම් කිසි ධනාරෝපිත ආරෝපණ විශේෂයක. එතකොට ඒක හරියට නිකන් කුඩිමක පවතින ආකාරයට තමයි පවතින්නේ. ඒ කුඩිම තුළ පවතිනවා ඍණාරෝපිත අංශු. ඒ වගේම ඒ කුඩිමේ ධන ආරෝපිත කෝ එකක් පවතින. ඒකට ඍණාරෝපිත සහ ධනාරෝපිත කෝ එක පවතින ආකාරයට තමයි මේක පරමාණුව සකස් වෙලා තියෙන්නේ කියන එක එයා විස්තර කරනවා. ඒ තමයි ඔය ඉලෙක්ට්‍රෝනයේ සොයා ගැනීම. ඒ ඉලෙක්ට්‍රෝනයේ සොයාගත්තේ ජේ.ජේ. තොම්සන් විසින්. ඒ අදාළ කැතෝඩ කිරණ පරීක්ෂාව සම්බන්ධයෙන්. එතකොට ඊට පස්සේ ඉලෙක්ට්‍රෝනයේ ස්කන්ධය කොච්චරද කියන එක තහවුරු කරගත්ත. ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය කොච්චරද කියන එක මම මේක ටෙස්ට් කරලා ගන්නවා. ඒතකොට ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය කියන එක තහවුරු කරගත්තා මේ E බෙදීම M අනුපාතය කියන එක. කියන්නේ ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය බෙදෙනවා ඉලෙක්ට්‍රෝනික මාස් එක කියන එක. E බෙදීම M අනුපාතය ලබා ගත්ත ආකාරයකට විස්තර කරන්නේ. ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය ඉතල ඉලෙක්ට්‍රෝන ආරෝපණය කොච්චරද කියන එක හොයාගත්තා. ඉලෙක්ට්‍රෝනික ආරෝපණය වුණා 1.6.1 වැඩි කිරීම 10^19ක් කූලොම්. 10^19ක් කූලොම්. right? ඒ වගේම මෙයාලා මේක අනුසාරයෙන් ලබාගත් ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය ඒ ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය 9.1 වැඩි කිරීම 10^28ක් ගන්නවා. මේක හොයාගත්ත මේ
කියන එක හොයාගත්තේ. මේක හොයාගන්නට කලින් ඉලෙක්ට්‍රෝන එක E බෙදීම M අනුපාතය කියන අනුපාත අගය ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ අගය 1.76 මේ වෙනම පරීක්ෂාවකින් මේක ලබාගත් 1.76 වැඩි කිරීම 10 8ක් කියලා. 10 8ක් ග්‍රෑමයට පුළුවන්. මේ දෙන්න බෙදුවා. E බෙදුවම E බෙදීම එන්නේ. ඒ E කැපිලා ගිහින් M අගය. මේ M අගය තමයි මේ ඉලෙක්ට්‍රොනික ස්කන්ධය. ඉලෙක්ට්‍රොනික නෑ. ඒක දැනගත යුතු කාරණා කිහිපයක් තියෙනවා. ඔළුවේ තියාගන්න ඕනේ ඉලෙක්ට්‍රොනික ආරෝපණය මෙය. ඉලෙක්ට්‍රොනික E බෙදීම M අනුපාතය 1.10 කූලොම් ග්‍රෑම්. ඒ වගේම ඉලෙක්ට්‍රොනික මෑස් එක 9.1 ඒ කාරණා කිහිපයක් මතක තබා ගන්නට අවශ්‍යයි. right? මොකද මේවා MCQ වලට අහන දේවල් නිසා හරිද මේ data වල ඔළුවේ තියාගන්න. අනිවාර්යයෙන් ඉලෙක්ට්‍රොනික ආරෝපණයක පිට කරලා ඇති විදිහට වෙරිකුම් 10 E බෙදීම M අනුපාතය 1.7 වෙරිකුම් 10ක්. ඒ වගේම ඉලෙක්ට්‍රොනික ස්කන්ධය 9.1 වෙරිකුම් 10 28ක්. right? ඕක ඔය විදිහට සකස්. right? ඊට පස්සේ දැන් පරමාණුවක දැන් ගත්තොත් එහෙනම් දැන් ඉලෙක්ට්‍රෝනය කියන එක අපි කියවනේ හයිඩ්‍රජන් පරමාණුක ස්කන්ධයෙන් 1000න් එකකට වඩා කුඩායි කියලා. කියන්නේ හරියට ගත්තොත් ඒක එක බෙදීම 1837ක්. ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය හයිඩ්‍රජන් පරමාණුක ස්කන්ධයෙන් එක බෙදීම 1837ක ප්‍රමාණය. ඉලෙක්ට්‍රෝනික සාපේක්ෂ ආරෝපණය ඒකට අපි කියනවා ඍණ එකක් කියලා. කියන්නේ ඍණාරෝපිතයි ඍණ එකක් කියලා කියනවා. ඊට පස්සේ තමයි පරමාණුක න්‍යෂ්ටිය සොයාගන්නේ. මේ පරමාණුක න්‍යෂ්ටිය සොයා ගැනීමේ ගෞරවය සඳහා පරීක්ෂාවන් සිදු කරලා විද්‍යාඥයින් එතකොට මේ ධන ආරෝපණ වල පැවැත්ම ඒක ඊළඟ දැනගන්න ඕන කාරණාව ධන ආරෝපණයක පැවැත්ම පරීක්ෂණාත්මක ලෙස තහවුරු කරේ ජර්මන් ජාතික විද්‍යාඥයෙක් එව්ජින් ගෝල්ස්ටයින් කියන විද්‍යාඥයා. එව්ජින් ගෝල්ස්ටයින් කියන විද්‍යාඥයා තමයි ධන ආරෝපිත අංශුවක පැවැත්ම පරීක්ෂණාත්මක ලෙස තහවුරු කරේ. එයා මොකද්ද කරේ? එයාගේ පරීක්ෂණවලදී අඩු පීඩනයෙන් යුක්ත වාතය තියෙන කැටෝඩ කෙරෙන නලයක් තුළ රිසර්ච් නලයක් තුළ එයා මොකද්ද කරේ? සිදුරු සහිත කැටෝඩයක් පාවිච්චි කරා. කියන්නේ සිදුරු තියෙන කැටෝඩයක් පාවිච්චි කරා එයාගේ පරීක්ෂණය. ඒ කියන්නේ නෙගටිව් ටර්මිනල් එක, ඒ කියන්නේ කැටෝඩය සිදුරු සහිත කැටෝඩයක් එයා පාවිච්චි කරා. ඊට පස්සේ මේක තුළ අභ්‍යන්තර මේකට ලබා දෙන වෝල්ටේජ් වෝල්ට් 10000ක් විතර ඉහළ වෝල්ටේජ්තාවක් තමයි ලබා දුන්නේ. එතකොට එයා දැක්කා අර කැතෝඩ් එකට පිටිපස්සෙන් රතු පාට දිලිවුමක් ඇති වෙන බව. එතකොට මේක මේ ඉහළ අධික වෝල්ටේජ්තාවේදී මෙන්න මේ රතු පාට දිලිවුම ඇති වෙන බව එයා තහවුරු කරගත්තා. එතකොට මේකට හේතුව මේකදී මේ ඉහළ මේක අපි පොඩ්ඩක් පරීක්ෂාව බලමු එකතරක වගේ තහවුරු කරගන්නට. Hi students, this animation and description would help you to learn physics even more easier and better. So please do watch it and enjoy learning physics. Positive rays or canal rays. While conducting experiments on the gas discharge, in 1886, German physicist E. Goldstein discovered that if the cathode used is perforated, luminous streams appeared in the tube behind the cathode.
These streams were called as canal rays. The discharge tube designed by Goldstein is shown in the animation. The tube contains an anode A, a perforated cathode K, and a fluorescent screen S. At a pressure of about 1 millimeter of mercury, a luminous stream of particles were observed behind the cathode, proceeding in a direction opposite to that of the cathode rays. Goldstein called them as canal rays since they pass through and emerge from the holes in the cathode in straight lines opposite to the direction of the cathode rays. From the nature of deflection produced by a magnetic field or electric field, these rays were found to be positively charged particles. Hence, canal rays are most commonly known as positive rays. right එතකොට මේක විස්තර කරද්දී දැන් මෙතන මැද සිදුරු සහිත කැතෝඩයක් නේ පාවිච්චි කරේ. ඊට පස්සේ අඩු පීඩනය පවත්වාගෙන මේකට අධික වෝල්ටේජ් දුන්නම නිරීක්ෂණය කරා මේ කැතෝඩයට ප්‍රතිවිරුද්ධ පැත්තේ ඉඳලා යම්කිසි කිරණ විශේෂයක් ඇවිල්ලා මේක මත දිලිවීමක් ඇති කරන බව. ඒතර මේක එන්නේ කැතෝඩයේ ඉඳලා නෙමෙයි. කැතෝඩයට ප්‍රතිවිරුද්ධ පැත්තේ ඉඳලා එන්නේ. ඊට පස්සේ මේක විද්‍යුත් ක්ෂේත්‍රයක් හරහා පවත්වා ගත්තා. විද්‍යුත් ක්ෂේත්‍රයේදී ඒක ආරෝපණය වුණා ඍණාග්‍රය දෙස. විද්‍යුත් ක්ෂේත්‍රයේ ඍණාග්‍රය දෙස. ඒ වගේම චුම්බක ක්ෂේත්‍රයේදී ඒක ධනාරෝපණයක් උත්ක්‍රමණය වෙන පැත්තට තමයි උත්ක්‍රමණය වුණේ. ඒ කාරණා හේතු කොටගෙන තහවුරු කරගත්තා ඒකට තියෙන ධන ආරෝපිතයක් බව. නිසා මේකට අපි කියනවා ධන කිරණ කියලා. නැත්නම් නාල කිරණ කියලා මේකට කියනවා. ඒක ඔය පරීක්ෂාව සිදු කරේ ගෝල්ඩ්ස්ටයින් විසින්. එතකොට ඔය ධන කිරණ වල ಗುಣ ගත්තම ඒ ධන කිරණ සරල රේඛීය මාර්ගවල ගමන් කරනවා. එතකොට ඒකේදී යම් කිසි වස්තුවක් තිබ්බම ඒක සෙවණැල්ල ඇති කරනවා. ඒකෙන් තමයි ඒක සරල රේඛීය මාර්ගවල ගමන් කරනවා කියන එක පරීක්ෂා කරේ. ඊට පස්සේ මේක මත මොකක් හරි යම් කිසි වස්තුවක් තිබ්බොත් ගමනය වෙන වස්තුවක් මේ කිරණ හේතු කොටගෙන ඒක ගමනයට ලක් වෙනවා. ඒ ගමනයට ලක් වෙන එකෙන් තීරණය කරලා ඒකට ගම්‍යතාවක් තියෙනවා කියන්නේ. ඒ වගේම විද්‍යුත් ක්ෂේත්‍රයක තියලා පරීක්ෂා කරාම ඒක ඍණ ආරෝපිත තහඩු පැත්තට ඍණාග්‍රය පැත්තට උත්ක්‍රමණය වෙනවා. චුම්බක ක්ෂේත්‍රයකදී ඒ චුම්බක ක්ෂේත්‍රයකදී මේ ධනාග්‍රය චුම්බක ක්ෂේත්‍රයේදී ධන අංශුවක් චලනය වෙන පැත්තට තමයි ඒක උත්ක්‍රමණය වෙන්නේ. ඒ අනුසාරයෙන් ඒක තීරණය කරා ඒක ධන අංශුන් පවතින බව. right. ඒ නාල කිරණ සම්බන්ධයෙන් ගෝල්ඩ්ස්ටයින්ගේ පරීක්ෂාව කියලා අපි ඒකට කියනවා. ඊට පස්සේ මේ පරමාණුවක දැන් ඔය මේ නාල කිරණ වලින් දැන් හඳුනාගත්ත මේ positively charged අංශුන් තියෙනවා කියන එක පරමාණු තුල. ඒ කියන්නේ තවත් උපපරමාණුක අංශුවක් පවතිනවා කියලා හඳුනාගත්ත. ඒකට නම දැම්මා ප්‍රෝටෝනය කියන එක. ඒකට ප්‍රෝටෝනයක ආරෝපණය ධන ආරෝපිතයි කියලා තීරණය කරා. ඒකට සාපේක්ෂ ආරෝපණය ධන එකක් කියන තීරණය කරා. ඒ වගේම මේ ප්‍රෝටෝනයක් කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝනික ආරෝපණයට සමානයි. ඒක 1.6 වැඩි කිරීම 10 ඍණ 19 තමයි කූලෝම් වලින් ආරෝපණය ගත්තොත් එහෙම. ඊට පස්සේ විකිරණශීලතාව පිළිබඳව පරීක්ෂණ කරවුවා හෙන්රි බෙකරල් විසින්. ඒ බෙකරල් තමයි විකිරණශීලතාව පිළිබඳව පරීක්ෂණ කරවුවා. මම මේ කියන ඓතිහාසික සාධක වල ඔළුවේ තියාගන්න. විකිරණශීලතාව ගත්තොත් විකිරණශීලතාව හොයාගත්තේ කවුද? බෙකරල් නැමැති හෙන්රි බෙකරල්. ඊට පස්සේ ඒ කාල සීමාව තුලදී අර්නස්ට් රදර්ෆර්ඩ් නැමැති විද්‍යාඥයා එයා පරීක්ෂාවක් සිදු කරා. අපි කියනවා ඒක රන්පත් පරීක්ෂාව කියන එක. ඒකෙදි මෙයා විසින් මේ හඳුනාගත්ත විකිරණශීලී ද්‍රව්‍යයකින් තුන් ආකාරයක විකිරණ නිකුත් වෙන බව. ඇල්ෆා බීටා සහ ගැමා කියන කිරණ නිකුත් වෙන බව හොයාගත්තා. ඇල්ෆා බීටා සහ ගැමා කියන කිරණ නිකුත් වෙනවා කියලා හඳුනාගත්ත විකිරණශීලී ද්‍රව්‍යය. මෙන්න මේකේ ඇල්ෆා සහ බීටා කියන විකිරණ විද්‍යුත් ක්ෂේත්‍රයක් තුළදී උත්ක්‍රමණයකට ලක් වෙනවා. කියන්නේ විද්‍යුත් ක්ෂේත්‍රයකට උත්ක්‍රමණයකට ලක් වෙනවා නම් ඔළුවට ගන්න. විද්‍යුත් යම්කිසි විද්‍යුත් ක්ෂේත්‍රයකට උත්ක්‍රමණයකට ලක් වෙනවා කියලා කියන්නේ යම්කිසි තහඩුවක් පැත්තට, ඒ කියන්නේ එක්ක ධන පැත්තට නැත්නම් ඍණ පැත්තට නැඹුරු වෙනවා. ඒ කියන්නේ නැඹුරු වෙනවා කියන එකෙන් අදහස් කරන්නේ ඒකට ආරෝපණයක් තියෙනවා.
හරිද? එතකොට ඇල්ෆා සහ බීටා ඔය ඇල්ෆා සහ බීටා විද්‍යුත් ක්ෂේත්‍රයකදී උත්ක්‍රමණයට ලක් වෙනවා. ඇත්තටම ඇල්ෆා කියන්නේ ඒව ධන ආරෝපිත ඒවා. ඒවා එතකොට උත්ක්‍රමණයට ලක් වෙන්නේ ඍණ අග්‍රයේ පැත්තට. ඍණ ක්ෂේත්‍රයේ පැත්තට තමයි ඇල්ෆා උත්ක්‍රමණයට ලක් වෙන්නේ. බීටා කියන්නේ ඍණ ආරෝපිත. ඇල්ෆා කියන්නේ ධන ආරෝපිත. ඇල්ෆා ධන ආරෝපිත නම් එයා උත්ක්‍රමණයට ලක් වෙන්නේ ඍණ අග්‍රයේ පැත්තට. විද්‍යුත් ක්ෂේත්‍රයේ. බීටා ඍණ ආරෝපිතයි. ඒ නිසා බීටා උත්ක්‍රමණයට ලක් වෙන්නේ ධන අග්‍රයේ පැත්තට. ඒ කියන්නේ විද්‍යුත් ක්ෂේත්‍රයකදී ධන ක්ෂේත්‍රයේ පැත්තට තමයි උත්ක්‍රමණය ලක් වෙන්නේ. නමුත් ගමා කියන විකිරණ ඒවා අපි කියනවා විද්‍යුත් චුම්බක වර්ණාවලියේ තියෙන ඒක විද්‍යුත් චුම්බක විකිරණයක් කියලා සැලකනවා ගමා. ගමා උත්ක්‍රමණයකට ලක් වෙන්නේ නැහැ විද්‍යුත් ක්ෂේත්‍රයකට. ඒක සරල රේඛීය මාර්ගෙම ගමන් කරනවා. ඒ නිසා ගමා වලට ආරෝපණයක් නැහැ කියන එක තහවුරු කරගන්න. එතකොට මේකෙදි පරීක්ෂාව ඊළඟට ලක් කරා මේ රදර්ෆර්ඩ්ගේ අනුපාත පරීක්ෂා කියන එක. මේක ඉතා වැදගත් පරීක්ෂාවක් වෙනවා. අපි බලමු ඒක කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියන රදර්ෆර්ඩ් පරීක්ෂාව. ඒකට discovery of the nucleus රදර්ෆර්ඩ් gold foil පරීක්ෂාව කියන එක. You created a business. Now, create videos for your business. In this video, we're going to look at how scientists discovered that atoms have a nucleus in them. This discovery was made by Ernest Rutherford as well as his colleagues in 1911. And they made this discovery with their famous gold foil experiment. We're going to talk about it. Think about it. Atoms today with electrons outside, and then in the middle, a dense hard nucleus that's where the protons and neutrons live. But it wasn't always like this. Before Ernest Rutherford and his co-workers did their experiment, this is what scientists thought the atom looked like. They called it the plum pudding atom. Now, plum pudding is kind of a British thing. So if you're American, it might be better to call this the blueberry muffin model. Think about this. You take a blueberry muffin and break it in half. What do you see on the inside of that muffin? Well, you'll see blueberries, and the blueberries are just kind of randomly stuck into dough. And that is exactly what scientists thought the atom looked like at a very small scale. That electrons were sort of like blueberries, and they were stuck in this dough, kind of, that was positively charged. So you got this positively charged dough with electrons stuck randomly in it. This is the plum pudding model, but of course it turned out not to be true. Here's how Rutherford and his co-workers showed that the atom had a nucleus and that the plum pudding model wasn't right. They started out with a piece of gold foil, which is like tin foil or aluminum foil, except it's made of gold. I mean, wouldn't this be awesome to like wrap your sandwiches in for lunch? Anyway, I don't know, maybe if you're really rich, you use gold foil to like prepare your lunch. Anyway, they took this piece of gold foil and they shot tiny little things at it. What they shot at it were called alpha particles, which are tiny positively charged particles that are much, much, much smaller than an atom. So they take the gold foil, they bam, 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 shoot alpha particles at it. Now they want to know what happens to the alpha particles after they hit the gold foil. So here's what they do. They take a material that flashes when it gets hit by alpha particles, and they take this material and they bend it around into a circle like this. So wherever the alpha particles hit, they'll see a flash. They take this material and then they take their piece of gold foil and they put it right here in the middle of this circle. So now they shoot alpha particles into the gold foil and they'll see a flash somewhere on this circle that will tell them where the alpha particle ended up after it hit the gold foil. Now here's what they see. Most of the time, they shoot alpha particles, bam, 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 here at the gold foil, straight on, and they see flashes right here, behind the gold foil. So this would indicate that the alpha particles are going right through the atoms of the gold foil and are ending up over here.
So that's the first thing they notice. The second thing is a really huge surprise. When they shoot the alpha particles, every once in a while, they don't see a flash here. Instead, they see a flash over here, or a flash over here, or sometimes a flash here or here, which makes them think that the alpha particles are hitting the gold foil and are veering off to the side once in a while. Or sometimes they're hitting the gold foil and they're bouncing back completely, all the way back. So, we can kind of summarize what they see using a diagram like this. Here we've got our circular detector screen that flashes. Here's an alpha particle emitter, which is just a fancy word for an alpha particle gun, something that's shooting alpha particles. Most of the time these alpha particles hit the gold foil and they go right through, and we see flashes on the screen on the other side. But every once in a while, an alpha particle will hit the gold foil, zoom, zoom, and will veer off to the side and flash over here. And every once in a while, it will hit the gold foil and will bounce back almost 180 degrees. Flash here and flash here. So, based on these two pieces of information, Rutherford and his team will hit the gold foil once in a while. Over here, or මෙයාගේ පරීක්ෂාවේදී මේ රදර්ෆර්ඩ්ගේ රන්පත් පරීක්ෂාවේදී එයා මොකද කරේ? ඉතාම තුනී රන් පත්‍රයක් යූස් කරා. ඒ වගේම මේකදී වෘත්තාකාර මේ විදිහට පටලයක් එයා යූස් කරා. මෙතනින් මේ සම්පූර්ණ වෘත්තයක් නෙවෙයි, අර්ධ වෘත්තාකාර කියන්නේ වෘත්තයක කුඩා කොටසක් විතර විවෘතව කරා පවතින ඒ ප්‍රදේශය තුලින් එයා මේ රන් පත්‍රයට ඇල්ෆා කිරණ වැටෙන්නට සැලසුවා. ඒ කියන්නේ ගන් එකක් යූස් කරලා, ඒ කියන්නේ ඇල්ෆා කිරණ අධික වේගයකින් මේ රන් පත්‍රයට වැටෙන්නට සැලසුවා. ඊට එහෙම වැටෙන්නට සැලසලා එයා නිරීක්ෂණය කරා මොනවද මේක තුල මේක තිරයක්. ඒක තුලදී මේ දක්නට ලැබෙන දේවල්. ඒකට මේකෙන් දැන් ඇල්ෆා කිරණ මේක රන් පත්‍රයට වැටෙන්නට සැලසුවාම එයා නිරීක්ෂණය කරා මේක තුලින් යන ඇල්ෆා කිරණ බහුතරයක් කිසිම උත්ක්‍රමණයකට ලක් වෙන්නේ නැතුව මේක තුලින් සරල රේඛියව ගමන් කරනවා. කෙලින්ම මේක ගිහලා මෙන්න මේ වගේ ස්ථානයක අපි මෙහෙන් නම් මේක දිගින්නේ මෙන්න මේ වගේ ස්ථානයක දිලීමක් ඇති කරනවා. ඊට පස්සේ ඉඳ හිට එයා නිරීක්ෂණය කරා දැන් මේකට දිගිද්දී මෙන්න මේ පැත්තෙන් කුඩා උත්ක්‍රමණයක්. ඒ කියන්නේ මේ පැත්තට උත්ක්‍රමණය වෙලා මෙහෙම නිකන් මේ විදිහට මෙහෙම උත්ක්‍රමණයක් දක්වනවා. මේවා මේ දෙකේ මේ ස්ථානයක ගැටීම් ඇති කරනවා කියලා දැක්කා. තවත් සමහර අවස්ථාවලදී මෙන්න මේ අපි දැන් විදින ස්ථානයේ තියෙන කියන්නේ හරියටම අංශක 180කින් ඒක පරාවර්තනය වෙලා මෙම ස්ථානවල ඒ ගැටීම් ෆ්ලෑෂ් එක ඇති කරනවා කියලා. කියන්නේ දිලුම ඇති කරනවා කියලා නිරීක්ෂණය කරා. ඒක තමයි යා නිරීක්ෂණය කළේ. එයා දන්නවද ඇල්ෆා පාටිකල්ස් කියන්නේ හීලියම් න්‍යෂ්ටි. ඇල්ෆා පාටිකල්ස් කියන්නේ හීලියම් න්‍යෂ්ටි. ඒවා ධනාරෝපිතයි. ඒතර ඒ ධනාරෝපිත හීලියම් න්‍යෂ්ටින් පවතිනවා. මේ අපි විදින්නේ ධනාරෝපිත ඒවා. ඒතර මේ ධනාරෝපිත ඒවා විදිද්දී මේක බහුතරයක් මේක ඔස්සේ කිසිම ගැටීමක් ඇති කරන්නේ නැතුව මේ කෙලින්ම මේක ගිහිල්ලා මෙන්න මේ ස්ථානයක දිලුමක් ඇති කරනවා කියන එකෙන් අදහස් කරේ මේ රන් පත්‍රයේ බහුතරයක් තියෙන හිස් කුහර කියන එක තීරණය කරා. ඒ කියන්නේ ඒක පරමාණුක බහුතරයක් පවතින හිස් කුහරය, හිස් අවකාශය කියන එක තීරණය කරා. ඊට පස්සේ දැන් මේ විදිහට උත්ක්‍රමණ ලක්ෂණ මේ වගේ නැවීම ඇති වෙනවා. මේ නැවීම ඇති වෙන්නේ මේ ධනාරෝපිතයි න්‍යෂ්ටිය කියන එක ධනාරෝපිත වෙන්නට ඕනේ. නැද තියෙනවා ධනාරෝපිත කියන පොඩි ගෝලයක්. අන්නේ ඒක කිට්ටුවෙන් යද්දී ඒ ධනාරෝපිතය හරහා තවත් ධනාංශයක් ගමන් කරද්දී විකර්ෂණයක් ඇති වෙනවා. අන්නේ විකර්ෂණය නිසා යම්කිසි උත්ක්‍රමණයකින් ගිහිල්ලා මේ පැත්තේ වගේ දිලියුම් ඇති කරනවා කියලා තීරණය කරා. ඊට පස්සේ හරියටම න්‍යෂ්ටියට ගහුවොත් න්‍යෂ්ටියට හරියටම ගහුවොත් මොකද වෙන්නේ? ඒකෙදී දැඩි විකර්ෂණයක් ඇති වෙලා ඒක කෙලින්ම පොලා පැනීමක් සිද්ධ වෙලා මේ විතර අංශක 180කින් දිලියුම් ඇති කරන බව තීරණය කරා. මේකෙන් තීරණය කරා පරමාණුවක න්‍යෂ්ටිය කියලා පරමාණුක වැඩි ප්‍රමාණයක් තියෙන පරමාණුක බහුතරයක් තියෙන හිස් අවකාශයක්, ඒ වගේම තියෙන කුඩා ධන ආරෝපිත ප්‍රදේශයක් කියන එක තීරණය කරා.
few atoms in its. So, based on these two pieces of information, Rutherford and his team are able to make some conclusions about what the atom actually looks like. Here's the conclusions that they come to. Let's start with this gold foil, okay? The gold foil that they use is incredibly, incredibly thin. And in fact, it's so thin that these guys reason that there are only a few atoms in its thickness, that it's only a few atoms thick. So let's look at it on its side here and look at a magnified view of the gold foil. If you want to think about gold atoms as being sort of circles or balls, this is what Jacket එපා, t-shirt එපා. එතකොට jeans the view from the side of the gold foil might look like. Just 2 atoms thick here. Now, let's think about the results that they got from the gold foil experiment, okay? The first thing that they saw is that most of the time, the alpha particles seem to have gone straight through the gold foil. So, based on this information, they're able to reason that most of the atom is empty space. Or if there's something there, it's very light. It's not very dense, and it's really easy for the alpha particles to shoot right through. So most of the atom is probably empty space. But now the second thing they see is that every once in a while, an alpha particle, zoom, veers off to the side, or it's like it hits this information. They reason that, well, most of the atom is probably empty space. I think that there must be something very small, but very hard inside each atom. And here's a drawing here. Of course, you know that this is the nucleus now, but they didn't know that the nucleus existed, so they had to discover it here. And so they think there must be something really, really hard. And when an alpha particle hits it head on, bam, that alpha particle's gonna ricochet back. And they also notice, as we said, that sometimes the alpha particle veers to the side. They say, well, maybe it's because it hits the nucleus on the side of it, so it goes off like that. Or they also said maybe since alpha particles are positively charged, maybe the nucleus is positively charged, so that if the alpha particle comes close to it, remember, things that have the same charge repel each other. So you've got this alpha particle coming close to a positively charged nucleus, then zoom, it's going to veer off to the side because they're pushing away from each other. So regardless, based on this information, they reason that there is something small and hard in the atoms that once in a while the alpha particles are banging into, and that's what's causing them to bounce back or to veer off course. And they also reason that whatever this nucleus is made up, it's probably positively charged because පෙන්නුම් කරන්න දැන් මේ අර ගෝල්ඩ් ෆොයිල් එක තමයි මේ විස්තර කරලා තියෙන්නේ. ගෝල්ඩ් ෆොයිල් එක තුන පරමාණු තියෙනවා. ඒතර ඒ පරමාණු තමයි මේ දක්වලා තියෙන්නේ. ඒතර මේක දැන් අර ඇල්ෆා පාටිකල්ස් මේක තුන යද්දී බහුතරයක් ගියානේ කිසිම උත්පන්නයකින් තොරව සරල රේඛීය මාර්ගයක. ඒකට හේතු වෙන්න උනේ පරමාණු බහුතරයක් තියෙන හිස් අවකාශය. ඒ හිස් අවකාශයට අමතරව මේ ඇද තියෙනවා කුඩා ධනාරූප දෙකක්. නමුත් මේක හොයාගෙන තිබෙන්නේ නැහැ. ඒක හොයාගන්නට තමයි ඔය පරීක්ෂා සිද්ධ කරේ. ඒකෝර දැන් මේ න්‍යෂ්ටිය නැවත ඒ කුඩා ඩෙන්ස් ඒරියා එක කිට්ටුවෙන් යද්දී මොකද වෙන්නේ මේක විශාල උත්ක්‍රමණ ඇති වෙනවා මේක. ඒ විදිහටම ඒක හරියටම න්‍යෂ්ටිය ගැටුනම ඒක අංශක ප්‍රොසෙස්වකින් පරාවර්තනය වෙලා බිලියුම් ඇති කරනවා. ඒ මේකෙන් තීරණය කරා පරමාණුක වැඩි ප්‍රමාණයක් තියෙන හිස් අවකාශය ඒ වගේම න්‍යෂ්ටිය කුඩා ඒරියා එකට සීමා වෙනවා. ඒ ඒරියා එක ඒක ධන ආරෝපිතයි කියන එක තහවුරු කරනවා. ඒ තමයි අපි කතා කරපු ඊළඟ පරීක්ෂාව. ඒ කියන්නේ රන්පත් පරීක්ෂණ කියනවා. ඊට පස්සේ දැන් ඊළඟට දැන් අපි ඊට පස්සේ දැන් පරමාණුක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියන එක සහ මධ්‍ය පරමාණුක ස්කන්ධය කියන එක අර්ථ දක්වනවා. මේක මධ්‍ය පරමාණුක ස්කන්ධය කියන එක ප්‍රකාශ කරන්න ගියන්න මධ්‍ය පරමාණුක ස්කන්ධය කියන එක මධ්‍ය
පරමාණුක ස්කන්ධය. මේ මධ්‍ය පරමාණුක ස්කන්ධය කියන එක සමාන වෙනවා සිග්මා. සිග්මා සමස්ථානික ස්කන්ධය. සමස්ථානික ස්කන්ධය මේ සාස් කියලා දැන්නේ සමස්ථානික ස්කන්ධය. මේ සමස්ථානික ස්කන්ධය වැඩි කරනවා භාගික සමස්ථානික සුලභතාවය. භාගික සමස්ථානික සුලභතාවය කියන්නේ සුලභතාවය. මේ මොකද මධ්‍ය පරමාණුක ස්කන්ධය සමාන වෙනවා සිග්මා සමස්ථානික ස්කන්ධය. සිග්මා කියන එක අදහස් කරන්නේ එකතුව කියන එක. ඒ සමස්ථානික ස්කන්ධය වැඩි කරනවා භාගික සාපේක්ෂ සුලභතාවය. මෙන්න මේ දෙන්නගේ ගුණිතේ ගත්තම එක එක අවස්ථාවන් වල එක එක සමස්ථානික තියෙනවා. මේ සමස්ත සමස්ථානික සියල්ලකීම මේ ගුණිතේ එකතුව කියන එක තමයි අපි කියන්නේ මධ්‍ය පරමාණුක ස්කන්ධය කියන්නේ. ඒකට ගැටලුවක් කියලා කියනවා මේ ගැටලුව කාබන් 12 පරමාණුක ස්කන්ධය ගන්නවා. කාබන් 12 සමස්ථානිකයේ සැලකලා ඒ සමස්ථානිකයේ පවතිනවා කියලා කියනවා. කාබන් ප්‍රතිශතයක් ලෙස 97.93. 99.93. ඒ වගේම කාබන් 13 සමස්ථානික තමයි කාබන් 13 කියලා කියන්නේ. ඒක පවතිනවා ඊට අඩු ප්‍රමාණයක්. 1.07. 1.07ක් පවතිනවා කියලා දීලා තියෙනවා. ඊට පස්සේ කාබන් 14 නොගිනිය හැකි තරම් කුඩා ප්‍රමාණයක් තමයි කියලා කියන්නේ. එතකොට අහනවා මේ වගේ මුල් සමස්ථානික දෙන්නගේ කියන්නේ කාබන් 12 සහ කාබන් 13 සමස්ථානික ස්කන්ධ දීලා තියෙනවා. කාබන් 12 සමස්ථානික ස්කන්ධය කාබන් 12 සමස්ථානික ස්කන්ධය දීලා තියෙනවා 12යි AMU කියලා. 12යි AMU නැත්නම් කියන U කියලා. මේක කියන්නේ මේ පරමාණුක ස්කන්ධ ඒකකය කියන එක තමයි මේ U කියන එක. 12යි U. ඊට පස්සේ මෙයාගේ අගය 13.0.0.335යි right. එතකොට අහනවා අපෙන් මේ මධ්‍ය පරමාණුක ස්කන්ධ ඒකලම් පොඩක් ඔලුවට ගන්න මේ මොනවද දුන්නේ කියන එක. දැන් අපි ගත්තොත් එහෙම පරමාණුක ස්කන්ධය මනින්නට අපිට බෑම් වලින් භාවිත කරන්න බෑ. මොකද පරමාණුක ස්කන්ධය ගොඩාක් උඩයි. ඒ නිසා අපි ඒකට විශේෂිතම ඒකකයක් අර්ථයක් කරනවා. අපි ඒකට කියනවා පරමාණුක ස්කන්ධ ඒකකය කියලා. මේ පරමාණුක ස්කන්ධ ඒකකය තමයි අපි U කියලා අර්ථ දක්වන්නේ. පරමාණුක ස්කන්ධ ඒකකයේ අගය කියලා කියන්නේ කාබන් 12 පරමාණුක ස්කන්ධය ගත්තොත් එහෙම අපි ඒකේ තියෙන පරමාණු සංඛ්‍යාවෙන් 12න් එකක අගයක තියෙන ග්‍රෑම් සංඛ්‍යාවට සමාන අගයක් තමයි අපි කියන්නේ මේ මොකද කියන්නේ පරමාණුක ස්කන්ධ ඒකකය කියලා. ඒක අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. 1U එකක් කියලා කියන්නේ. 1U එකක් කියලා කියන්නේ දැන් ඕනෑම ගත්තොත් එහෙම මෞලයක් ගත්තොත් ඒ මෞලයක තියෙනවා පරමාණු 6.02 වැඩි කිරීම 10. 10 තුනක් තියෙනවා. ඒකට කාබන් සඳහා කාබන් ග්‍රෑම් 12ක තමයි මෙන්න මේ පරමාණු සංඛ්‍යාව තියෙන්නේ. ඒකට කාබන් 12ක තියෙන පරමාණු සංඛ්‍යාව. ඒක කාබන් 12ක තියෙනවා කොච්චරද? කාබන් ග්‍රෑම් 12ක තියෙන මෙච්චර පරමාණු සංඛ්‍යාව. මේකෙන් 12න් එක. හරිද? ඒ කාබන් ග්‍රෑම් එකද තියෙනවා කියන එක බලන්න 12න් එකක ප්‍රමාණය සැලකද්දී මෙතනට වැලියු එක වෙනවා 1.6ක් ආසන්න වශයෙන් 6 වැඩි කිරීම 10 දෙන 24යි ග්‍රෑම්. මෙන්න මේක තමයි අපි හඳුන්වන්නේ මේ 1U කියලා. පරමාණුක ස්කන්ධ ඒකකයක අගය ග්‍රෑම් වලින් ගත්තොත් නම් මෙච්චර ප්‍රමාණය. හරිද? හරිද? මේ වගේ කුඩා ග්‍රෑම් ප්‍රමාණයක් තමයි අපි කියන්නේ පරමාණුක ස්කන්ධ ඒකකයක් කියලා.
හරිද? පරමාණු ස්කන්ධ ඒකකයේ අගය තමයි මේ කැල්සියම් 6 වැඩි කිරීම 10 වෙන 27ක් කියන්නේ. ඒක දැන් අපි මේ කාබන් 12ක පවතින පරමාණු ස්කන්ධය 12U. පරමාණු ස්කන්ධ ඒකකවලින් ගත්තොත් ඒක 12U. කාබන් 13 ගත්තොත් ඒක 13 විසින් 0.3 3.5U කියලා ගත්තා. දැන් අපිට ගන්න ඕනේ මධ්‍ය පරමාණු ස්කන්ධය. මධ්‍ය පරමාණු ස්කන්ධය අපි අරගෙන ගත්තා මෙන්න මේ ප්‍රකාශනය. දැන් මොකද කරන්න ඕනේ? අපි මේකට ආදේශ කළා. අපි මේකට විසඳුම ගන්නට ඕනේ. එතකොට ඔයාලා මොකද කරන්න ඕනේ? දැන් මේකේ මේ සමස්ථානික ස්කන්ධය කොච්චරද දීලා තියෙනවද? සමස්ථානික ස්කන්ධය කියන එක කොච්චරද දීලා තියෙන්නේ? 12U. පරමාණු ස්කන්ධයක වලින් තමයි මනින්නේ සමස්ථානික ස්කන්ධය. එතකොට 12U හරිද? ඒක වැඩි කරනවා මෙතෙන්ද වැඩි කරන්නේ. මේක තමයි සාපේක්ෂ සුලභතාව. කොච්චර ප්‍රතිශතයක් තියනවද කියන එක තමයි සාපේක්ෂ සුලභතාවය කියලා කියන්නේ. ඒක 98.93 cm බෙදුවම අපිට ගන්න පුළුවන් 0.98 ආසන්න වශයෙන්. මේක ඔන්න මේ දෙන ගුණ කරගත්තනේ පළවෙනි. ඊට පස්සේ ඒකට එකතු කරනවා අනිත් දෙන්න. මේකේ කාබන් 13 අගය 13.0 0.05. ඒක වැඩි කරන්න ඕනේ ඒක සුලභතාවය. ඒක සුලභතාවය කොච්චරද කියන 1.07. ඒකට මේ දෙන්නගේ ගුණය අවසානයේ මේක එකතු කරලා එන ආගේ තමයි කියන්නේ මේකට අදාළව මධ්‍ය පරමාණුක ස්කන්ධය. ඉතින් යම් කිසි මධ්‍ය පරමාණුක ස්කන්ධයක් හොයන්නට දුන්නොත් අපි කරන්නේ මොකද? ඒකේ සමස්ථානික ස්කන්ධය වැඩි කරනවා බාධික සාපේක්ෂ සුලභතාවය. ඒකට ඒක තියෙන සමස්ථානික සංඛ්‍යාවට අනුකූලව ඒ ප්‍රමාණය එකතු කරලා ගන්න. right. ඒක සලෝබෝධයක් ඒ ගැන ලැබෙන්නට ඇති දෙයක්. හිතනවා. right. ඊට පස්සේ අපි අතට යන දැන් යම් කිසි පරමාණුවක් අතට අපි දැන් ක්ලෝරින් කියලා මේකේ අපි දක්වන ලබන දේවල් ගැන අවබෝධයක් ගත්තොත් එහෙම මේකේ මුලින්ම පරමාණුක ක්‍රමාංකය වම්පස ඉහළින් දක්වීම සිදු වෙනවා. දැන් ක්ලෝරින් වල පරමාණුක ක්‍රමාංකය 17යි. ඒ 17 දක්වනවා මේ වම්පස ඉහළින්. මේ පහළින් දක්වීමක් සිදු කරනවා. ඒකේ සම ක්‍රමාංකය දක්වීමක් සිදු කරනවා. ඒ වගේම සාපේක්ෂ පරමාණුක ස්කන්ධය මෙන්න මේ ප්‍රමාණයකින් මේකට පහළින් දැක්වීමක් සිදු කරනවා. ඒ මුලින්ම දක්වපු ආකාරය. නමුත් ඔකේදී ඇතිවෙච්ච ගැටලුකාරී තත්ත්වයන් හේතු කොටගෙන පස්සේ මේකේ නියම සම්මුතියකට අනුකූලව ඕක දැක්වීමක් අවශ්‍ය වුණා. එතකොට අපි ගත්තොත් එහෙම ඒක දක්වන ආකාරය විස්තර කරොත් නැහැ. අපි ගත්තොත් එහෙම ක්ලෝරින් කියන පරමාණුව ඒකේ පරමාණුක ක්‍රමාංකය පහළින් දක්වනවා. අපි ගත්තොත් ඒකේ පරමාණු ක්‍රමාංකය 17යි. ස්කන්ධ ක්‍රමාංකය ඒකේ අගය අපි ගත්තොත් 35 වෙනිට ඔය විදිහට දැක්වීමක් සිදු කරනවා. සාපේක්ෂ පරමාණුක ස්කන්ධයේ අගය මේකට පහළින් මේ විදිහට දැක්වීමක් සිදු කරනවා. right. ඊට පස්සේ මේක ආයනයක් නම් ඒ ආයනයේ අගය මේ පැත්තේ මෙතනින් ධන ආයනයත් ඍණ ආයනයත් යන ආදී වශයෙන් දැක්වීමක් සිදු කරනවා. right. ඊට පස්සේ ඊළඟට දැනගන්නට ඕන දේවල් තමයි දැන් මේ යම්කිසි පරමාණුවක් ගත්තොත් එහෙම ඒ පරමාණුවක තියෙනවා අංශුමය ගුණ වගේම තරංගමය ගුණත් දක්වන බව පසුව හඳුනා ගන්නට ලැබුණා. ඒ කියන්නේ පරමාණු තුළ පවතින අංශු ඒවා පෙන්නනවා අංශුමය ගති ගුණක් පෙන්නනවා ඒ වගේම තරංගමය ගති ගුණක් පෙන්නනවා. ඒක ක්වොන්ටම් ෆිසික්ස් සම්බන්ධ දේවල් වලින් තමයි ඒක හඳුනා ගැනීම සිද්ධ කරේ. ඊට පස්සේ පරමාණු වල ඉලෙක්ට්‍රෝන පවතින්නේ විවිධාකාර ශක්ති මට්ටම් වල කියන එක හඳුනා ගන්නවා. පරමාණු වල ඉලෙක්ට්‍රෝන පවතින්නේ විවිධාකාර ශක්ති මට්ටම් වල කියන එක හඳුනා ගන්නවා. ඒකදී හයිඩ්‍රජන් වර්ණාවලිය කියන එක කියන කතාව අපිට දැනගන්න වෙනවා. පරමාණු වල ඉලෙක්ට්‍රෝන වල පවතින ශක්ති මට්ටම් කියන එක දැනගැනීම සඳහා. right.
මම මේකේ තියෙනවා මම ටක් ගාලා කියාගෙන යනවා වේගයෙන්. පරමාණු වල ඉලෙක්ට්‍රෝන ශක්තිමත් පරමාණුක හෝ අයනයක අයනීකරණ ශක්තිය. අයනීකරණ ශක්තිය කියන concept එකට වැදගත් වෙනවා මේ අවස්ථාවේදී. අයනීකරණ ශක්තිය කියලා කියන්නේ ඔයාලා දන්න විදිහට කොට කර ඇක්ටිව් උත්තර දෙන්න දැන් කට්ටියට සම්මිලිත තියෙනවා අහලත් නැති නිසා. අයනීකරණ ශක්තිය කියන දේ කියන්නේ මොකක්ද? අයනීකරණ ශක්තිය කියලා ඔයාලා අහලා තියෙන්නේ මොකක්ද? උත්තර දෙන්න බලන්න. ඉන්නවා විදිහට බලන්න ලයිව්. මේ කියන concept ඔයාලා කලින් අහලා තියෙනවද? කෝ කට්ටිය උත්තර දෙන්න. දැන් අපේ කට්ටිය එන්නේ මොකක්ද බලාපොරොත්තුවක් සහගතව නේද? නේද? නැත්ද? ඒ කෙන්සු වැඩි ගන්න කියලා මම නම් අදලු අහන්නේ අයනීකරණ ශක්තිය. අනිත් තමයි අයනීකරණ ශක්තිය කියන වචනයත් අහලා නැහැ. අහලා තියෙනවා. මොකක් වගේද හිතෙන්නේ අයනීකරණ ශක්තිය? හරි. ඔය අයනීකරණ ශක්තිය කියලා කියන්නේ දැන් වායුමය පරමාණුකින් නැත්නම් අයනයේ හරි පරමාණුවකින් නැත්නම් අයනයක ඉලෙක්ට්‍රෝනයක් අයින් කරනවා. දැන් හිතන්නකෝ කියන සෝඩියම් පරමාණු පරමාණු ක්‍රමාංකය දන්නවා මේ පළවෙනි ශක්තිය. ඔයාලා දැන් පොඩි කාලේ දන්න මේකේ මේ ඉලෙක්ට්‍රෝන දෙකක් පළවෙනි ශක්තිය. මෙතන ඉලෙක්ට්‍රෝන එකක්. මේ ඕලෙවල් මේ ඕලෙවල්දී අපි කතා කරන්නේ දෙවෙනි ශක්තිය මට්ටම කියලා කියන්නේ. දෙවෙනි ශක්තිය මට්ටම මේක. දැන් මේකෙන් ඉලෙක්ට්‍රෝනය මේ න්‍යෂ්ටියට ඈතින්ම පවතින්නේ මෙන්න මේකේ අවසාන ශක්ති මට්ටමනේ. මේ අවසාන ශක්ති මට්ටමට අපි කියන සංයෝජිකා කවචය කියලා. එතකොට මේ පරමාණුවේ හරිද? ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරන්නට දෙන්න ඕනේ අවම ශක්තිය. මෙයාව අයින් කරලා දාන්න. හරිද? මෙයාව අයින් කරාම මොකද වෙන්නේ? ඒක දැන් සෝඩියම් පවතින සෝඩියම් පරමාණු තමයි. මේ ඉලෙක්ට්‍රෝනයක් අයින් කරාම මොකද වෙන්නේ? සෝඩියම් ධන අයනය බවට පත්. ඒතර ඉලෙක්ට්‍රෝනයක් අයින් කරන්නට ලබා දෙන්න ඕන අවම ශක්තිය තමයි අපි කියන්නේ මොකද අයනීකරණ ශක්තිය කියලා කියන්නේ. හරිද? එතකොට මේ අපි දැනගන්න ඕනේ කාරණාවක් තියෙනවා මේ අයනීකරණ ශක්තිය කියන පරමාණු දැන් කිරීම සරලව වටහා ගන්න. යම් කිසි පරමාණුවකින් ඉලෙක්ට්‍රෝනයක් අයින් කරන්නට ලබා දෙන්නට ඕන අවම ශක්තිය තමයි අපි කියන්නේ මොකක්ද කියලා අයනීකරණ ශක්තිය කියලා කියන්නේ. ඒකට මේ දැන් අපි ගත්තම අපි ආවර්තිකා වගුව ගත්තොත් නේ ආවර්තිකා වගුවේ තියෙන ආවර්තක ඒ ආවර්තිකා වගුව පුස්තකෙන් පොඩ්ඩක් ගත්තොත් එහෙම ඒක ඉතින් දෙයක් නැත්නම් මේ සමාන සංකල්ප වලට කියලා දෙන්නේ වලට තේරෙන්නේ නැහැ. Ionization energy විචලනය කියලා අපි ගන්නවා ionization energy variation. මේක පොඩ්ඩක් බලන්න මේක නේද? Studying sucks. Homework takes up too much time.
Goals. Let's talk about the periodic table. He knows a lot about the science stuff. Professor Dave explains. Is even if they don't know the elements, which at first seems like a random arrangement of substances, most of which sound strange and foreign. But the way the elements are arranged reveals many beautiful things that tell us about how nature operates. In the mid-1800s, lots of chemists were trying to come up with a way to depict all the elements in table form. Many different formats were proposed. But it was the one by Dmitry Mendeleev that stuck because of how well it correlates data as well as its predictive powers. He arranged the elements into rows called periods and columns called groups. Elements that had similar behavior were put in groups together, which helped to correlate existing data. And it also predicted the existence of elements that had never been seen before. With the gaps in the table, Mendeleev said there must be elements that go in these spots, and he predicted some of their properties. Eventually, these elements were discovered with properties precisely as expected, and now we have all the metals, metalloids, and non-metals organized nicely. It wasn't known at the time, but the reason elements in the same group behave similarly is because they have the same number of valence electrons. Look at group 1, for example. These elements all have one valence electron, or one electron in their outermost shell. As you go down the table and n increases, you gain a shell each time, but whichever is the outermost shell, there is only one electron in it. Every element in group 2 has 2 electrons in its outermost shell, and so forth. This simple fact determines many characteristics about each element in ways we will continue to see as we learn more chemistry. There are some periodic trends that we can recognize when we look at the table. The first one is atomic radius, or the size of the atom. As we proceed downwards on the table, atomic size increases because we add shells. As we go to the right, atomic radius decreases because we are moving within a shell, and each element to the right has one more proton in the nucleus than the last. So there is a stronger electromagnetic attraction felt by the electrons, and the radius shrinks. පරමාණු කාර්යය කොහොමද විචලනය වෙන්නේ? ඇටොමික් රේඩියස් කියන්නේ පරමාණු කාර්යය. මේ කාණ්ඩයක් ඔස්සේ පහළට යද්දී පරමාණු කාර්යය වැඩි වෙනවා. ඒකට හේතුව ශක්තිමත්කම ආවර්තය කාණ්ඩයක් ඔස්සේ පහළට යද්දී ආවර්ත සංඛ්‍යාව වැඩි වෙනවා. ඒකට අනුකූලව නිරූපව ශක්තිමත්කම් සංඛ්‍යාව වැඩි වෙනවා. එතකොට ඒ හින්දා පරමාණුව විශාල වෙනවා. ඒ වගේම ආවර්තයක් ඔස්සේ යද්දී දකුණු පසට විචලනය වෙද්දී පරමාණුක අරය උදා වෙනවා. ඒකට හේතුව මේ පැත්තට යන්න යන්න පරමාණුක ක්‍රමාංකය වැඩි වෙනවා. පරමාණු ක්‍රමාංකය වැඩි වෙනවා කියලා කියන්නේ මේ ඉලෙක්ට්‍රෝනයක් වැඩිපුර එකතු වෙනවා. ඒකට ඉලෙක්ට්‍රෝනයක් වැඩිපුර එකතු වෙද්දී ඉලෙක්ට්‍රෝන සහ න්‍යෂ්ටියේ ධනාරෝපිත අතර ආකර්ෂණය වැඩි වෙනවා. ඒකට මේ අතර පවතින ස්ථිති විද්‍යුත් ආකර්ෂණ. මේ ආකර්ෂණ වැඩි වෙද්දී මොකද වෙන්නේ? පරමාණුක අරය කුඩා වීමක් සිදු වෙනවා. That means overall, atomic radius increases going this way on the periodic table. Ionic radius is a little different. Electrons repel each other, so adding an electron makes an atom bigger. Taking one away makes it smaller. Ions taking one away අයනික අරය කියන එක ගත්තොත් එහෙම දැන් මේකදී මේ ෆ්ලුවරින් පරමාණුව කියන්නේ දැන් ෆ්ලුවරින් පරමාණුවට ඉලෙක්ට්‍රෝනයක් ඇඩ් වෙනා තමයි මොකද්ද වෙන්නේ මේ ෆ්ලුවරින් අයනය ඇදෙන්නේ විනා අයනය. ඒ ඉලෙක්ට්‍රෝනයක් එකතු වුණාම මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රෝන අතර විකර්ෂණ බල වැඩි වෙනවා. අපි වැඩිපුර ඉලෙක්ට්‍රෝනයක් දැම්මම එතන විකර්ෂණ බල ඇති වෙන. ඒක හේතු කොටගෙන පිටින් පුළුල් වීමක් සිද්ධ වෙනවා ඒකෙදි අරය. දැන් සෝඩියම් එකේදී සෝඩියම් අයනය හදාගන්නට අපි මොකද කරන්නේ? ඒකෙන් ඉලෙක්ට්‍රෝනයක් අයින් කරනවා. ඒතර ඉලෙක්ට්‍රෝනයක් අයින් කරාම සඵල ධනාරෝපණය වැඩි වෙනවා. ධනාරෝපණය වැඩි වීම නිසා ඒක කුඩා වීමක් සිද්ධ වෙනවා. ඒක ඔළුවට ගන්න මේ විදිහට කිසියම් ඍණාරෝපිත අයනයක් සකස් වෙද්දී ඒ ඍණාරෝපිත අයනය ඒකට අදාළ පරමාණුට වඩා මොකද වෙන්නේ? විශාල භාවයකින් විකර්ෂණ බල වැඩි වෙන නිසා.
ධනාරෝපිත අයනයක් සකස් වෙද්දී ඒකේ උදාසීන පරමාණු වඩා ධනාරෝපිත අයනයක් මොකද වෙන්නේ කුඩා වෙනවා. මේවා අහනවා MCQ එකට. මොකද අයනික අරය සංසන්දනය කරද්දී උදාසීන පරමාණුත් එක්ක සංසන්දනය කරද්දී අයනික අරය ගත්තොත් එimhe ඍණ අපි මේකට කියන ඍණ අනායනයක් කියලා. ඍණාරෝපිත අයනයට කියන අනායන ධනාරෝපිත අයනයට කියන කැටායන. කැටායනික අරය කුඩා වෙනවා. අනායනික අරය විශාල වෙනවා. එන ඍණාරෝපිත අරය විශාල වෙනවා. ධනාරෝපිත අරය කුඩා වෙනවා. Makes it smaller. Ions with the same electron configuration will have their දැන් radii මේක බලුවොත් decrease දැන් as මේ the atomic ඔක්සිජන් 2 මයිනස් කියන එක ගත්තොත් එහෙම ඔක්සිජන් පරමාණුවේ සාමාන්‍ය පරමාණු ක්‍රමාංකය කීයක් තියෙන 8යි. ඔක්සිජන් වල පරමාණු ක්‍රමාංකය කියන්නේ ඔක්සිජන් කියන 8 වෙනි මුල් දා. ඔක්සිජන් වල පරමාණු ක්‍රමාංකය 8යි. එතකොට මේකට 2යි මයිනස් කියලා තියෙන මේක අය 2යි මයිනස් කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන දෙකක් මේකට ඇඩ් වෙලා. එතකොට මේකේ සමස්ත පරමාණු ක්‍රමාංකය සකස් වෙනවා 10ක්. ඒ කියන්නේ මේකේ මේ ඔක්කොම ඉලෙක්ට්‍රෝන 10ක් තියෙනවා. ඒ කියන්නේ නිෂ්ක්‍රීය වායු වින්‍යාසය අරන් තියෙනවා 10ක්. ඒ 2 වලින් මයිනස් කියලා ගත්තාම 2 වලින් මේකේ 9නේ 9 වෙනි මූලද්‍රව්‍යයේ එක ඉලෙක්ට්‍රෝන එකක් ඇතුළේ මේකත් 10යි. දැන් නියුන් කොහොමද 10යි? සෝඩියම් ධන වුණත් දැන් 11න් ඉලෙක්ට්‍රෝන එකක් ඇතුළේ 10යි. මැග්නීසියම් 2+ කියලා කිව්වොත් ඒත් 10යි. දැන් මේ වගේ දැන් ඔක්කොගෙම තියෙන්නේ එකම වින්‍යාසය එකම නිෂ්ක්‍රීය වින්‍යාසය තමයි අත්පත් කරගෙන තියෙන්නේ. නමුත් ඒ වගේ පරමාණුක අරයන් එකිනෙකට වෙනස්. ඒතර මේ වෙනස් වීම සංසන්දනය කරද්දී මොකේද වැඩිම අරය පවතින්නේ කියලා ගනිද්දී ඔයා සංසන්දනය කරන්න ඕනේ වැඩි ඉලෙක්ට්‍රෝන ප්‍රමාණයක් ඇඩ් වෙලා තියෙන. ඉලෙක්ට්‍රෝන වැඩිපුර ප්‍රමාණයක් ඇඩ් වෙලා තියෙන. ඒ කියන්නේ අනායනික අරය කොහොමද විශාලයි? ඒතර වැඩිපුර ඉලෙක්ට්‍රෝන ඇඩ් වෙලා තියෙන්නේ මොකේද මේ O2 මයි. ඒතර එයාගේ විශාලත්වය විශාලයි. මේකේ එක ඉලෙක්ට්‍රෝනයක් ඇඩ් වෙලා තියෙන්නේ මේකට සාපේක්ෂව මේක කුඩායි. ඊට පස්සේ මේක තමයි නිෂ්ක්‍රීය වායු වින්‍යාසය. සෝඩියම් ප්ලස් කිව්වම මේ සෝඩියම් ප්ලස් එකේදී මොකක්ද වෙන්නේ ඉලෙක්ට්‍රෝනයක් අපි ඉවත් කරනවා. ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරාම තව කුඩා වෙනවා. මැග්නීසියම් 2+ වලදී අපි ඉලෙක්ට්‍රෝන දෙකක් අයි. ඒක තව කුඩා වෙනවා. ඒතර මේක විචලනය සංසන්දනය කරද්දී මේ ඔක්කොටම තියෙන එකම වින්‍යාසය වුණා මැග්නීසියම් 2+ තමයි කුඩාතම අරය. ඒකට වඩා ටිකක් විශාලයි සෝඩියම් ප්ලස්. ඊළඟට සෝඩියම් 2 වලින් ඊට පස්සේ ඔක්සිජන් 2- තමයි විශාලතම අරය පවතින. ඒ කියපු කතාව තේරුණා. කොහොමද මේක සකස් වෙන්නේ කියලා. මේවා ඉතාම වැදගත් කන්සෙප්ට්ස්. මේක ඔයාලා සරලව ඔලුවට ගන්න. ඇනායනික අරය ඒකට සාපේක්ෂ උදාසීන පරමාණුවට වඩා අරය විශාලයි. හේතුව අපි ඉලෙක්ට්‍රෝන ඇඩ් කරද්දී විකර්ෂණ බල ඇති වෙන නිසා ඒ ඉලෙක්ට්‍රෝන විකර්ෂණ බල ඇති නිසා පරමාණුව ඈත් වෙනවා. එතකොට ඉලෙක්ට්‍රෝන දෙකක් ඇඩ් වෙද්දී ඒ ඇතිවන ඵලයේ ඉලෙක්ට්‍රෝන එකක් ඇඩ් වෙද්දී ඇතිවන ඵලයට වඩා විශාලයි. ඒ නිසා තමයි මේ දෙන්නගේ එකම වින්‍යාසය තිබ්බා. මේ O2 මයිනස් කියන්නේ ඉලෙක්ට්‍රෝන 10 නේ තියෙන්නේ. 2 වලින් මයිනස් එකේදී 10යි තියෙන්නේ. නමුත් මේකෙදී අපි දෙකක් එකතු කරනවා. මේකෙදී එකයි එකතු කරනවා. එතකොට මේක දෙන්න සාපේක්ෂව මෙයාගේ අරය විශාලයි. මේක උදාසීන. මේකේ ඉලෙක්ට්‍රෝන මුකුත් එකතු කරන්නේ නැහැ. එහෙනම් මෙයාට වඩා මෙයා කුඩායි. සෝඩියම් ප්ලස් වලදී අපි ඉලෙක්ට්‍රෝනයක් අයින් කරනවා. ඉලෙක්ට්‍රෝනයක් අයින් කරද්දී මොකද වෙන්නේ? අර ධනාරෝපිත අංශුන් වල බලය වැඩි වෙලා මොකද වෙන්නේ? ඒ පරමාණු කුඩා වෙනවා. මේකේ ඉලෙක්ට්‍රෝන දෙකක් අයින් වෙන නිසා තව කුඩා. ඒකට විචලනයේ විශාලත්වයේ වැඩි එකේ සිට අඩුවකට ගත්තොත් O2 F- සෝඩියම් plus Mg2+. මේක ගොඩාක් පාස් පෙපර්ස් වල අහලා තියෙන දෙයක්. මේක තේරුණාද කට්ටිය? ඔබ තේරුණාද ඔබ ආපු සිද්ධි පරමාණු කර විචලනය කියන්නේ? කට්ටිය ඉන්නවද? වල උත්තර දෙන්න නැත්නම් බෑ. Right.
මේකේ මෙහෙමයි ඔයාලා පොඩි මොටිවේෂන් එකක් දෙන්න. මේ දැන් මේක මම මේක ඇතු වෙන්නේ මොකද? මට අතල් එකක් නැහැ නේ නිදිවර වෙන්නේ. හරිද? මේක කරන්නේ ඔයාලගේ අනාගතය යහපතට. ආයි මෙහෙම මොකටද ඔයාලට ගන්න මේකදී මම කවදාවත් දාලා මේ තියරි කියලා දෙන්න අවශ්‍යතාවක් නැහැ. ඔයාලට දෙලින් පාස් පේපර් ප්‍රශ්න කියන්නේ ගියා කියලා කරන්න පුළුවන්. ඒක කරන්න පුළුවන් දැන් සාමාන්‍ය කෙමිස්ට්‍රි ඔක්කොම දන්න කට්ටිය. කෙමිස්ට්‍රි දන්න ළමයිට දැන් මේ ඔයාලා මුකුත් මහා නැහැ නේද? ඔයාලට තේරෙන්නේ නැහැ. ඒකයි මේ මේවත් කරලා තව දවසක් දාන්න. මේකේ අරමුණ වෙන්නේ ඔයාලට අනාගතේ යහපත් කරගන්න. හරිද? ඒක තමයි මේ කැප වෙන්නේ. දැන් මේකෙදී අපි සංස්කාර විශ්වවිද්‍යාලයකට යන්නට පුළුවන් ළමයට කැප වෙලා වැඩ කරනවා. ඊට පස්සේ ඉතාම හොඳ රෑන්ක් එකක් ගන්න. ඕනෙත් කෙනෙකුට මම කියන්නේ everything is possible. Everything is possible. ඔබ කැප වෙනවා නම් ඕන දෙයක් possible. දැන් මට විවිධ ළමයි මෙසේජ් කරනවා. මම උදේ දුවනේ පිටරට විශ්වවිද්‍යාල පිළිබඳව ඉතුරුවට තමයි අද දවසේ තුනම ළමයි 17 දෙනෙක් මෙසේජ් කරලා කොහොමද මේ opportunities කොහොමද සකස් වෙන්නේ කියන එක අහුවා. කියන්නේ පිටරට විශ්වවිද්‍යාලයක ස්කෝලර්ෂිප් ලබා ගන්නේ කොහොමද? මේ ලබා ගන්න ක්‍රමවේදයන් තියෙනවා. අපි කියන කොමන්වෙල්ත් ස්කෝලර්ෂිප් එක කියන පොදු රාජ්‍ය මණ්ඩලයේ ස්කෝලර්ෂිප් කියලා ලබා දෙනවා. එතකොට සාමාන්‍යයෙන් පොදු රාජ්‍ය මණ්ඩලයේ ස්කෝලර්ෂිප් කියලා කියන්නේ පොදු රාජ්‍ය මණ්ඩලයේ ඕනෑම රටක විශ්වවිද්‍යාලයක. අපි ගත්තොත් පොදු රාජ්‍ය මණ්ඩලයට අයිති වෙන රටවල් තමයි ඉංග්‍රීසි ආණ්ඩුව විසින් යටත් කරගත්ත සහ ඉංග්‍රීසි ආණ්ඩුවේ බලය පවතින ඕනෑම රජයකට අපි කියනවා පොදු රාජ්‍ය මණ්ඩල රටවල් කියන එක. ඇමරිකාව, රුසියාවේ තියෙන කොටස පොදු රාජ්‍ය මණ්ඩලයට අයිති වෙනවා. ඒ එංගලන්තය තමයි පොදු රාජ්‍ය මණ්ඩලයේ මහා භාරකත්වය හිමි වෙන්නේ. ඒකට එංගලන්තය ඇතුළු පොදු රාජ්‍ය මණ්ඩලයේ රටවල්. ඒකට අයිති වෙන්නේ නැහැ. ජර්මනිය එහෙම අයිති වෙන්නේ නැහැ. රුසියාව අයිති වෙන්නේ නැහැ. නමුත් අපි ගත්තොත් ප්‍රධාන වශයෙන් ගත්තොත් එංගලන්තය, නවසීලන්තය, ඕස්ට්‍රේලියාව, ඇමරිකාව හැර ඇමරිකාව අයිති වෙන්නේ නැහැ. ඒ හැර යුරෝපයේ සහ ආසියාකරේ රටවල් කියන පොදු රාජ්‍ය මණ්ඩල රටවල්. ඒක පොදු රාජ්‍ය මණ්ඩලයට අයිති වෙන දියුණු පෙළේ රටවල් වලින් පළවෙනි රට තමයි එංගලන්තය. ඊට පස්සේ ඕස්ට්‍රේලියාව, නවසීලන්තය යන රටවල් ඉහළ අධ්‍යාපන පසුබිමක් තියෙන රටවල්. සිංගප්පූරු. හරි. ඔය රටවල්. එතකොට ඒ කියන රටවල් වල ස්කෝලර්ෂිප් කියන්නේ පූර්ණ ස්කෝලර්ෂිප්ස් ලබා දෙන ක්‍රමවේදයක් තමයි කියන්නේ කොමන්වෙල්ත් ඒ කියන්නේ පොදු රාජ්‍ය මණ්ඩලීය ශිෂ්‍යත්වය. ඒක ලබා ගන්නට ඔබට තියෙන්න ඕනේ ඉහළ රෑන්ක් එකක් තියෙනවා. හරිද? ඒක දැන් ගත්තොත් එහෙනම් විවිධාකාර විෂයන් වලට එනවා බරක් කියලා එකක්. ඒක බර තියාගෙන ඒක සාමාන්‍ය තාක්ෂණික විෂය කියන එක අලුතෙන් පටන් ගත්ත එකක් සහ ඒකේ තියෙන ක්‍රමවේදී ලක්ෂණ අඩු නිසා ඒක දෙන බර ප්‍රමාණය අඩුයි. ඒකේදී පොදු රාජ්‍ය මණ්ඩල ස්කෝලර්ෂිප්ස් ලබා ගැනීම හැකියාව යම් ආකාරයකින් අඩුයි. නමුත් ලබා ගන්න හැකි ක්‍රමවේදයන් තියෙනවා. ඒකදී ඔබ ඒ අදාළ වෙබ්සයිට්ස් වලට ගිහලා යාලා ප්‍රෙස් කරලා ලබා ගන්න විදිහ. නමුත් මැතමැටික්ස් සංශයට ඉහළ හැකියාවක් තියෙනවා. අද ආකාරයෙන් පොදු රාජ්‍ය මණ්ඩල ස්කෝලර්ෂිප් ලබාගෙන ජීවත් වෙන්න. ඒකදී බලන්නේ රෑන්ක්. ඒ රෑන්ක් එක ලබා ගන්න තියෙනවා. මොන ඔපචුනිටි එකක් තියෙනවා නම් මොන පිටකට ගිහිල්ලා නිලේ අභිරුණ ගන්න අවස්ථාවක් දෙනවා. මේ ගත්තොත් MIT විශ්වවිද්‍යාලය. හිතන්න මේ වල ගුරුට මොටිවේට් කරනවා නෙවෙයි. මේ නිදිමත ගතියත් එක්ක යන්න එක තමයි මේ කියන්නේ. අපි ගත්තොත් World Ranking Universities. World Ranking of Universities. මේ අන්තිමේ තියෙන්නේ Massachusetts Institute of Technology. MIT කියලා කියන්නේ මේ යුනිවර්සිටි එක තමයි World Rank එක. ඒක වෙනවා දෙක වෙනවා යන දේශන බොහෝ අවස්ථාවලදී මේක එකේ නැතිලා තියෙනවා. ඒක තමයි ඉන්ජිනියරිං වලට බෙස්ට් යුනිවර්සිටි එක කියලා සලකනවා. අපි ගත්තා World Top Universities අතර මේ
නේ අංක දෙක MIT අංක දෙක University of Oxford ඒක තියෙන්නේ UK වල මේක තියෙන්නේ ඇමරිකාවේ හරිද ඊට පස්සේ ස්ටැන්ෆර්ඩ් යුනිවර්සිටි එක ඒකක් තියෙන්නේ USA වල මේ ඊට පස්සේ University of Cambridge තියෙනනේ ඒකත් ranking number 3 වල ඉන්නේ United Kingdom Harvard University එක ඉන්න ranking number 5 ඒකත් ඇමරිකාවේ California Institute of Technology Caltech කියලා කියනවා දැන් මේක තමයි cyber security කරපු university එක ඒකට California Institute of Technology මේක සෑහෙන මේ හරි අන්න හරි අමාරුයි ගානක් ගන්න Imperial College London මේ ගත්තොත් ඊට පස්සේ මේවා Switzerland University UCL එක මේවා තමයි engineering එකට best universities University of Chicago there's a National University of Singapore in USA Nanking Technology University එක Singapore වල University of Pennsylvania එක මේ 13 ගත්තම මේ 13ට ඇඩ්මිට් වෙන්න අපි ගත්තොත් එහෙම යන මුදල ගන්න. හරිද? ලංකාවේ මුදලින් ගත්තොත් ඔබට පුළුවන් ඒකට යන වියදම ගත්තොත් හිතන්න බෑ මේ වගේ විශ්වවිද්‍යාලයකට ඇඩ්මිට් වෙන්න. ඒ කියන්නේ හිතන්නවත් බෑ මේ MIT කියන්නේ MIT එකට ඇඩ්මිට් වෙන්න ඔබට හැකියාව තියෙනවා කියන්නේ ඔබට පෙරාර එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඒකට යන ඒ උපාධියක් හදාරන්නට යන වියදම ගත්තොත් මුදලින් පෙරාරි එකක් ගන්න පුළුවන් ඒකට යන්නේ. නමුත් මේ වගේ දෙනවා අතිශයින් දක්ෂ සිසුන් සඳහා ස්කෝලර්ෂිප්ස්. හරිද? පූර්ණ ශිෂ්‍යත්ව ලබා ගන්න. ඒ පූර්ණ ශිෂ්‍යත්ව ලබා දෙන්නේ ඒක ඉන්න විතරක් නෙවෙයි. ඒ කියන්නේ අධ්‍යාපනය ලබන්න විතරක් නෙවෙයි හොස්ටල් ෆී එකක් දෙනවා. හොස්ටල් ෆී එක දීලා දෙනවා. ඉඳින් හිටින් සඳහා දෙනවා. ඔයාලා කන්න දෙන්න කියලා දෙනවා. ලිවිං එක්ස්පෙන්සස් කියලා දෙනවා. ඊට අමතරව තව අමතර වියදම් කියලා දෙනවා. ඒ ලැබෙන ස්කෝලර්ෂිප් එකෙන් ඔබට පුළුවන් අධ්‍යාපනය නියමයි කරගෙන ඇඳුමක් කරගෙන යාන ට්‍රැවලින් කොස්ට් එකක් කරගෙන තව ගානකුත් ඉතුරු කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ස්කෝලර්ෂිප්ස් නිකන් ලැබෙන්නේ ඔබ පෙන්වන්නේ ඔබ එක්ස්ට්‍රීම් ක්වොලිෆයිඩ් කියලා. එහෙම ස්කෝලර්ෂිප් එකක් ලබා ගැනීම හැකියාව තියෙන මෙන්න මේ යුනිවර්සිටිස්. ඒ කියන්නේ රැංකින් යුනිවර්සිටිස්. ඒකට දැන් බලන්න මේකේ අපේ ලංකාවේ එකක් ඉන්නවා කියලා නෑ මේ යුනිවර්සිටි කොහෙවත් නෑ. ලංකාවේ ගත්තොත් ලංකාවේ අපි කියන්නේ බෙස්ට් යුනිවර්සිටිස් කියලා කියන්නේ පේරාදෙණිය නුවර ශ්‍රී ලංකා universities world rank එවන්දනේ world ranking වන University of Colombo එකේ ඉන්නේ 1591 තමයි ඉන්නේ ලංකාවේ ranking එක University of Colombo වර්තමාන තත්ත්වයෙන් නැති ඊට පස්සේ ලංකාවේ ranking 2 පේරාදෙණිය University එක 1250යි world ranking එක 1250 University of Pune තියෙන 2023 University of Sri Jawatanpura තියෙන 2024 ඒකට අනිත් ඒවා පහලින් දෙන එක වෙනස් වෙනවා ඉංජිනේරින් ගත්තොත් ඒ මොරටු යුනිවර්සිටි එක තියෙනවා මේ ගත්ත සමස්ත විශ්වවිද්‍යාල ගත්තොත් එහෙනම් ඒකට මොරටු යුනිවර්සිටි ශ්‍රී ලංකන් ඉංජිනේරින් යුනිවර්සිටි ඉංජිනේරින් University What is the rank of Sri Lanka in the world? You have to take it overall 28 එක තියෙන. ඒකට ශ්‍රී ලංකාවේ island first සහ Indian island first ගත්තොත් එහෙම ඒක ලොකු වෙනසක් තියෙනවා. Indian island first ලොකු තැනක් තියෙනවා. මොකද ඉන්දියාව කියන රට ලෝකේ හඳුනනවා. ලංකාව කියන රට ලෝකේ හඳුනන්නේ නැහැ. ඒක ඔයගේ ප්‍රශ්න තියෙනවා. ඒකට අපි මොකද කරන්නේ? මුලින්ම අපි academically fluent වෙන්න. ඒකට අපි මොකද කරන්න ඕනේ? අපි සෑහෙන කැප වෙන්න ඕනේ. මේ ආපේ නීති මාර්ගයෙන් අපි වැඩ කරනවා. ඉතින් මට එක එක ස්ථාන වලින් එක එක අවස්ථා opportunities ලැබිලා තියෙන්නේ.
ඉතින් මම කැප වෙනවනේ. ඒක ඔබත් මොකද කරන්නේ? ඔබ මේ ලැබෙන අවස්ථාව දැන් ඉදිරිය යොදා ගන්න ඕනේ යහම. ඒක ඒ මිරකල්ස් බිහි කරන්න. හරි මිරකල්ස් බිහි කරන්න. මෙතන ඉන්න හැම ළමයෙක්ම ටෙක්නොලොජි වලින් ලොකු තැන් වලට ගිහිල්ලා තින්නේ. නිකන් හිතෙන්නේ නැද්ද අපිට නිකන් ලංකාව තුල වාට අයිලන්ඩ් ෆස්ට් වුණා. ලංකාව තුල අයිලන්ඩ් ෆස්ට් වුණා. ටෙක්නොලොජි කරලා. ඔබට ලැබෙන්නේ මොකක්ද? ඔබට ලැබෙන්නේ ආජාවතුල යුනිවර්සිටි එකයි. ජාවතුල යුනිවර්සිටි එකේ ගිහිල්ලා මම කියන්නේ ලංකාව විශ්වවිද්‍යාල හොඳ නැහැ කියලා නෙමෙයි කියන්නේ. ඒ සම්පත් හිමිතාවයක් තියෙනවා ලංකාවේ. එතකොට ලංකාව යුනිවර්සිටි එකට ගියාම ලංකාවේ මම කියන්නේ කම්ෆර්ට් සෝන් එකෙන් එහා හිතන්න ඕනේ. හරිද? ඔයා හිතන්න අර ඉඳේ ඉන්න වැඩිය වගේ මේක තමයි ඔක්කොම දේවල් කියලා හිතුවොත් එහෙම දෙය එතනින් එහාට යන්න බෑ. දැන් අපේ කට්ටිය හිතන්නේ ටෙක්නොලොජි කරන ළමයි හිතන්නේ ජාවතන්දුව කැම්පස් එක තමයි හොඳ. ඉංජිනේරින් කරපු ළමයි හිතන්නේ එයා හිතන්නේ මොරටු කැම්පස් එක තමයි හොඳ. නමුත් කම්ෆර්ට් සෝන් එකෙන් එහා හිතුවොත් මේ අපේ රටේ තියෙන සම්පත් නිමුද රටක මෙච්චර සම්පත් තියෙනවා ඕන තරම් අවైలබිලිටිස් තියෙනවා කියන එක දැනෙනවා. ඉතින් ඔබ ඒව අරගෙන රටට ඇවිල්ලා සේවය කරන්න බැහැ. ගොඩක් වෙලාවට එහෙම ඒ සැප සම්පත් ලබා ගත්ත කට්ටිය කවුරුත් අය රටේ නැහැ ඒක වෙනම කතාවක්. මම කියන්නේ ඒ ඔබේ කම්ෆර්ට් සෝන් එකෙන් එහාට යන්නට හිතන එක තමයි වඩා හොඳ දේ. ඒ ඔපචුනිටිස් දිනන්නට. ඒක මම ඒවා පිළිදලා තියෙන නිසා තමයි ඔයාලට කියන්නේ මේ අවස්ථාව. ඒ කන්ද ගිහිල්ලා ඒක ගන්න. ඒක ගන්න ලොකු ඇකඩමිකලි ෆ්ලුවන්ට් වෙන්න අවශ්‍යයි. right? ඇකඩමිකලි ෆ්ලුවන්ට් වෙන්න අවශ්‍යයි. ඒ කියන්නේ ඕනම පුද්ගලයෙක් මම කියන්නේ මේ කාල සීමාව තුළදී අවශ්‍ය නම් පුළුවන් මිරකල් එකක් කරන්න ඕනේ මේකයි. මේ තියෙන යන්නේ මේ අපි කියන්නේ මේ ඩෙඩ් අවර්ස් කියන්නේ. දැන් මේ බලන්න 2:45 වෙලා. මේ 2:45 කියන වෙලාව කියන්නේ ඒ අපි ඩෙඩ් අවර් එකක් කවර් කරනවා. 3ක් පැන්නුවා කියලා කියන්නේ ආයි නිින්ද යන්නේ නැහැ ඉතින් ඉන්නේ. ඔයාලට දැනෙන්නේ නිින්ද යන්නේ නැහැ. දැන් මේ වෙලාවේ ඉන්නේ ළමයි 5 දෙනෙක්. මුලින් සම්බන්ධ වුණා ළමයි 9ක් නේ. 9 තුන 4ක් හැලුවා. ඒ ළමයි ටිකක් බෝරින් දරා ගන්න පස්සේ මුදින් වලට පහක් කොහමද ඉන්නවා. ආයස දරාගෙන හරි ඉන්නවා. ඒක අඛණ්ඩව කන්ටිනියු කරා කියන්නේ. සමහර වෙලාවට දැන් මට එහෙම දැනෙන්නේ නැහැ නවත්තන්නේ කියලා. මම ඉතින් දිගටම යනවා. දැන් මෙතන ඊට පස්සේ ගිහලා එක ළමයෙක් තුනක් මම මොකද කරන්නේ? අරගෙන යනවා. හරිද? මොකද ඒ පුද්ගලයන්ගේ ප්‍රේමේ chance එකක් කියලා ඔබ කැපනේ. එහෙනම් අපි කතා කරන විදිහේ ඒ පරමාණු කාර්යය කියන එක ඔයාලට තේරෙනවා නේ. ඒක අපි බලමු අයනයිසේෂන් එනර්ජි එක කොහොමද ඉච්චරේ කියන එක අපි ඊටත් බලමු. Number increases. Next, we look at ionization energy. This is the energy required to remove an electron from the atom. It will always be an electron in the outermost shell. The electromagnetic force that attracts the electrons to the protons drops off very quickly with distance. So the farther away an electron is from the nucleus, the easier it is to pull it away. This means the ionization energy trend is precisely the opposite of the atomic radius trend. Francium, a very large atom with only one valence electron, will be easy to ionize because the electron is so far away from the nucleus, and atoms like to have their outermost shell completely full. Losing the electron means this shell is gone and the one below is completely full, so elements in group 1 will easily lose one electron. Looking at the opposite corner with helium, there is only one shell, so the electrons are very close to the nucleus. And the shell is full, so it is very stable. For this reason, it requires much more energy to ionize helium. So the ionization energy increases going this way on the periodic table. Elements can have successive ionization energies for removing more than one electron. A second ionization energy will always be greater than the first and continue to increase from there, since the more electrons you remove, the less stable දැන් the පොඩ්ඩක් atom. බලන්න මේකේ ඔය අයනයිසේෂන් එනර්ජි එක විචලනය වෙන ආකාරය තමයි විස්තර කරලා තියෙන්නේ. මේ chart එක ඉතාල වැදගත්. ඒ first ionization energy කියන්නේ අවසාන ශක්තිමත්වය කියන එක් ඉලෙක්ට්‍රෝනයක් අයින් කරන්නට දෙන්නට ඕන ශක්තිය. second ionization කියන්නේ මොකක්ද? තවත් ඉලෙක්ට්‍රෝනයක් අයින් කරන්නට දිය යුතු ශක්තිය තමයි. third ionization කියන්නේ ඒ විදිහට ඉලෙක්ට්‍රෝන තුනක් ඉවත් කරන්න ලබා දිය යුතු ශක්තිය. දැන් බලන්න මේ සෝඩියම් ඉඳලා
sodium, magnesium, aluminium, silicon, phosphorus, sulfur, chlorine, iron. ඒ කියන්නේ ඒ ආවර්තය. මට ඉස්සෙල්ලා කියන්නේ මේ මොන ආවර්තයද? ඊවෙනි ආවර්තයේ මූලද්‍රව්‍යද මේ දක්වලා තියෙන්නේ. ඇත්තට කරලා තේගෙන් දෙන්න ඕන උත්තරය. හරි. ඕනම. එන්න. ඒක දෙන්න බලන්න. කොහොමද? මේක තග්ගල උත්තර දෙන්න ඕන. බලන්න ඉදිරිය. මහනේ කීවෙනි ආවර්තයේ මූලද්‍රව්‍යද මේ දක්වලා. සරල ප්‍රශ්නයක් අහන්න. නැන්ද ගත්තේ නෙවිද? ඉතල ගෙන් ගත්තේ නෙවිද? බලන්න පළවෙනි අවස්ථේ. පළවෙනි අවස්ථේ මොනවද කවුද? ඒකත් දැන් අවස්ථාවක periodic table. නේද? right මේක තමයි පළවෙනි අවස්ථාව. හරිද මේ හයිඩ්‍රජන් හීලියම් විතරයි පළවෙනි අවස්ථාවේ. මේ දෙවෙනි අවස්ථාව. දෙවෙනි අවස්ථාවේ කවද දෙන්නේ ලිතියම් බෙරිලියම් බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන් ෆ්ලූරින් නිසා නියෝන් කියන මොළද්‍රව්‍ය තියෙන දෙවෙනි අවස්ථාව. තුන්වෙනි අවස්ථාවේ කවද දෙන්නේ සෝඩියම් මැග්නීසියම් ඇලුමිනියම් සිලිකන් ෆොස්ෆරස් සල්ෆර් ක්ලෝරින් ආදී. ඒකට මේ මම කිව්වේ කවුද? සෝඩියම් මැග්නීසියම් ඇලුමිනියම් සිලිකන් ෆොස්ෆරස් සල්ෆර් ක්ලෝරින් ආදී කියන තුන්වෙනි ආවර්තයේ මූලය. ඉස්සෙල්ලාම මේ හරිද? දැන් අද මේක ඉවර කරාට පස්සේ පළවෙනිම කරන්න ඕනේ මේ දේ ආවර්තිත අවගුව දුකුවට මේ ටික මේක ඉන්ටර්නෙට් එකෙන් ඉස්සෙල්ලා අපි දැනගන්න ඕනේ ආවර්තවල තියෙන මූලද්‍රව්‍ය මොනවද එක එක කාණ්ඩවල තියෙන මූලද්‍රව්‍ය. දැන් පළවෙනි කාණ්ඩේ ගත්තොත් හයිඩ්‍රජන්, ලිතියම්, සෝඩියම්, පොටෑසියම්, රුබිඩියම්, සීසියම්, ෆ්‍රැන්සියම්. දෙවෙනි එක බෙරිලියම්, මැග්නීසියම්, කැල්සියම්, ටොන්ටියම්, බේරියම්, රේඩියම් කියන මූලද්‍රව්‍ය. හරිද? ඊට පස්සේ මේක අපි කියන 13 වෙනි කාණ්ඩය කියලා. ඒතර මේ තමයි අලුත් නාමය. මේක පළවෙනි කාණ්ඩය, දෙවෙනි කාණ්ඩය. දැන් තුනට අයිති වෙන්නේ මේ දීගම මූලද්‍රව්‍ය. 3 4 5 6 7 8 9 10 11 12 13 13 තමයි ඊළඟ එක එන්නේ. බෝරෝන්, ඇලුමිනියම්, ගැලියම්, ඉන්ඩියම්, තැලියම්. ඊට පස්සේ 14 කාබන්, සිලිකන්, ජර්මේනියම්, ටින් lead. ඊට පස්සේ නයිට්‍රජන්, ෆොස්ෆරස්, ආසනික්, ඇන්ටිමනි, විස්ම. oxygen, sulfur, selenium, tellurium, polonium. There's a fluorine, chlorine, bromine, iodine, astatine. There's a helium, neon, argon, krypton, xenon, radon. No, it එක මෙන්න මේ 56 වෙනි මුලදවි දක්වා ඔයාලට දැනගන්න අවශ්‍යයි. මේ ටික. මෙන්න මේක අවශ්‍ය නැහැ. මේ ශ්‍රේණිය අවශ්‍ය වෙන්නේ නැහැ. මේ යටින් මේ පාටින් තුන දෙන්න එක තියෙන කට්ටිය අවශ්‍ය නැහැ. නමුත් මෙන්න මේ ටික මෙන්න මේ දෙගොල්ලෝ සහ මෙතනින් මේ xenon දක්වා හරිද xenon දක්වා ඉතින් මූලික ටික ගැන හොඳට අවබෝධය තියෙනවා වැඩේ හොඳට ගොඩ දාගන්න පුළුවන්. right එතකොට මේ ionization energy ගත්තාම බලන්න සෝඩියම් වල first ionization ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන එක අවශ්‍ය කරනකොට අයින් කරන්නට අවශ්‍ය ශක්තිය ප්‍රමාණය අඩුයි. මැග්නීසියම් වල වැඩි, ඇලුමිනියම් වල තව වැඩි. ඒක පොඩ කඩුවලා මම කියතු කියන්නේ මේ පැත්තට යද්දි නිකන් ඔයාලට බැලුමට පේනවා දකුණු පැත්තට යද්දි වැඩි වෙනවානේ මේ මෙතන පොඩි වෙනසක් තියෙනවා ඒක අපි පැහැදිලි කරන්න සෝඩියම් වලට වඩා මැග්නීසියම් වැඩි නමුත් ඇලුමිනියම් වල අඩු වෙලා තියෙන ඒක මොකද කියලා අපි බලමු සිලිකන් ෆොස් ඊට පස්සේ මේක මෙහෙම වැඩිලා මේ සෙකන්ඩ් එකක් බලන්නකෝ මේක 4562 වෙලා තියෙනවා රයිට් ඊට පස්සේ මේ මැග්නීසියම් වල second ionization එක මේ second ionization එක මේක පිටට කරලා තියෙනවා ඊට පස්සේ මේක ඇයි කියන එක විස්තර කරන්න මේක දෙවෙනි ඉන්ටර්නල් ශක්තිය ඉතයි ඉහළලා තියෙනවා මොකටද කියන එක ඒකට හේතුව දැන් සෝඩියම් වල එක් ඉලෙක්ට්‍රෝනයනේ තියෙන අවසාන ශක්තිය මට්ටමේ ඒක පළවෙනි ඉලෙක්ට්‍රෝනය සංයුගයක් අවශ්‍ය තියෙන එක ඉලෙක්ට්‍රෝනය ඒක පහසුවෙන් ඉවත් කරන්න පුළුවන් ඒක තමයි අඩු නමුත්
ඒක ඉවත් කරාට පස්සේ ඊළඟට එන්නේ නිෂ්ක්‍රීය වායු වින්‍යාසයක්. නිෂ්ක්‍රීය වායු වින්‍යාසයක් කියන්නේ ගොඩක් ස්ටේබල්. ඒකෙන් ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරනවා කියන්නේ හරි අමාරු වැඩක්. ඒ නිසා තමයි මේක ගොඩක් වැඩි වෙලා තියෙන්නේ. නමුත් මැග්නීසියම් වල අවසන් ශක්තිමත් ඉලෙක්ට්‍රෝන දෙකක්. හරි දෙකක් තියෙන නිසා මේකට වඩා ඒක විද්‍යුත් ආකර්ෂණ බල වැඩි නිසා මේකට වඩා ටිකක් වැඩි. නමුත් එක ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරාට පස්සේ තවත් තියෙන අවසන් ශක්තිමත් එක ඉලෙක්ට්‍රෝන. ඒකත් පහසු ඉවත් කරන්න. මෙයාට සාපේක්ෂව පහසු. ඒ නිසා තමයි මේකට සාපේක්ෂව මේක අඩු වෙලා තියෙන්නේ. හරිද? ඇලුමිනියම් වල තුනක් තියෙනවා. තුනෙන් එකක් ඉවත් කරාට පස්සේ තව දෙකක් තියෙනවා. ඒ නිසා මේකට සාපේක්ෂව මේක ටිකක් වැඩි. ඒක තමයි විචලනය වෙන්නේ. atom becomes. An element will have a huge jump in ionization energy after you take the last one in a shell, because then you jump to the noble gas electron configuration from the previous shell, which is full, so it really won't want to give up any more electrons. There are just a couple exceptions to the ionization energy trend, but we can rationalize them. Look, for example, at the second row. From lithium to neon, the ionization energy should increase each time we add a proton to the nucleus and the radius contracts a little. But something like oxygen, which dips downwards from nitrogen's ionization energy, does so because of orbital symmetry. Here is nitrogen's orbital diagram, as well as oxygen's. Notice that nitrogen's 2p orbitals are precisely half full. This gives nitrogen a special stability, just like elements that have a full outermost shell. If nitrogen loses an electron, it loses that special stability. But if oxygen loses an electron, it will gain that special stability. That's why oxygen's ionization energy is a little bit lower than nitrogen's, even though oxygen has one additional proton. All deviations from the ionization energy trend can be explained by discrepancies in orbital symmetry, like this one. Next, we will look at electron affinity. This is exactly the opposite of ionization energy, since ionization energy is how much energy you need to remove an electron, and electron affinity tells us how. හොඳයි. දැන් ඔය කතා කරේ ඔය මේකේ මේ කොටස විස්තර කරන්න අපිට ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියන එක සහ මේ SP කියන දේවල් පිළිබඳව පොඩ්ඩක් කතා කරමු. ඒක කතා කරත් මම හිතනවා දවසේදී කතා කරපු දේවල් වලට සංකීර්ණ වැඩි වෙයි කියලා. අපි මෙහෙම කරමු. අපි මේ කෙමිස්ට්‍රි එක ටිකක් සංකීර්ණ නිසා කෙමිස්ට්‍රි වලට අපි දවස් දෙකක් අපි දාගන්නවා. ඒ වගේම මට පහසු රාත්‍රී වේලාවන් වලදී මම ඔයාලට කියන්නම් සම්බන්ධ වෙන්න කියලා. හරිද? ටයිම් එක නිශ්චිත වශයෙන් නැහැ. සම්බන්ධ වෙන්න කියලා කියන්න. ඒකට මේකත් එක්ක යම්. මේකේ ඔයාලා බේසික් සංකල්ප මොකුත්ම නැහැනේ. ඔයාලා SFT කියන එකෙන් බෑ මේවා පොඩ දාන්න. අපිට මේවා ඩීප්ලි අරගෙන යන්නට සිද්ධ වෙනවා. ඒ වගේම මම මේකට ඔයාලා නෝට් එකක් හදලා දෙන්න සරලව තේරෙන්න. ඒකත් කියවන්න. ඒකට පුළුවන් වෙයි. මොනවද අපිට ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඒකට අර තාම උනන්දුව තියෙන ලොකු ටාගට්ස් කියන කට්ටියට ඒක කොහොමද කරන්නේ? එහෙම කරමු. එන අපි අදිගම දාලා බලලා ඒ කරපු දේවල් ටික පොඩ්ඩක් ස්ටඩි කරලා ඒ වගේම NIA එකේ බුක් එක අරගෙන පරමාණු ප්‍රවේගය කියන එක බලන්න. ෆස්ට් චැප්ටර් එක. ඒක බලන්න. ඒක බලලා අපිට වේගෙන් අපිට ඩිස්කස් කරගන්න පුළුවන්. ඒක ආරක්ෂණය. එහෙම කරමුනේ. මොකද කියන්නේ? එහෙම කරමු. ඒ විදිහට එහෙනම් අපි අද රැත් හම්බ වෙනවා.